පවත්‍රණයකට ගෙන මෙම අර්බුදකාරී අවස්ථාවේ විධිමත් ව්‍යාපාරික පහසුකම් කරණයක් සිදු කිරීමේ හැකියාවක් තිබේද? මොකද ඇමතිතුමා ඔබතුමා හොඳින් දන්නවා මේ ලක්සල ජාතික මෝස්තර මධ්‍යස්ථානයේ ශිල්ප සභාව මේවයි තියෙන්නේ වෙනම න්‍යාය පත්‍ර 3ක්. තුන් ගොල්ල තුන් පැත්තකට යන්නේ. හැබැයි හස්ත කර්මාන්තයේ වැඩි දියුණු කරන්නට නම් මේක ඒකාබද්ධ ක්‍රියාවලියක් තිබෙන්නට ඕන. එසේ ඒකාබද්ධ වැඩපිළිවෙලක් තිබේ නම් ඒ සඳහා රජය හඳුනාගෙන තිබෙන වැඩපිළිවෙල කවරේද? ඒ වගේම ගරු අමාත්‍යතුමනි විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ සම්ප්‍රදායික හස්ත කර්මාන්ත ගම්මාන තියෙනවා. මට මේක මේ ඔබතුමාගේ උපදේශක කාර්ය සභාවේ මම ලබා ගත්තේ 273ක් තියෙනවා. සම්ප්‍රදායික හස්ත කර්මාන්ත ගම්මාන. ඒ වගේම ශ්‍රී ලංකාවේ සම්ප්‍රදායික නොවන හස්ත කර්මාන්ත ගම්මාන 45ක් තිබෙනවා. ඉතින් අපි සූදානම් විශේෂයෙන්ම බුද්ධික පතිරණ මැතිතුමාගේ මූලිකත්වයේ තුල මේ රටේ හස්ත කර්මාන්ත, ගෘහ කර්මාන්ත, සම්ප්‍රදායික කර්මාන්ත අපනයන ප්‍රවර්ධනය කිරීමේ අපි වෙනමම යුනිට් එකක් ඒකකයක් අපේ විපක්ෂ නායක කාර්යාලයේ ස්ථාපනය කරලා තිබෙනවා. අපි සූදානම් රජයත් එක්ක එකට එකතු වෙලා රජයත් එක්ක එකට වැඩ කරලා මේ සම්ප්‍රදායික හස්ත කර්මාන්ත ගම්මාන 273ත් ඒ වගේම සම්ප්‍රදායික නොවන හස්ත කර්මාන්ත ගම්මාන 45ක් මේ දෙකොට්ටාසයම අපනයන කේන්ද්‍රීය ගම්මාන බවට පත් කරන්නට අපි සූදානම් රජයට උපරිම සහාය ලබා දෙන්න. ඒ උදෙසා මම ඇමතිතුමාගෙන් ඉල්ලීමක් කරනවා ආණ්ඩුව සහ විපක්ෂය කේන්ද්‍ර කරගත් ඒකාබද්ධ යාන්ත්‍රණයක් ස්ථාපනය කරලා අපි දෙගොල්ලෝ එකට වැඩ කරලා ඩොලර් රුපියන අපනයන ගම්මාන බවට මේවා පරිවර්තනය කරන්නයි කියලා ඉල්ලීමක් කරමින් ඔබතුමාට ස්තුතියකුත් කරන්නට ඕන. මම ඔබතුමාව ඇතුළත් පිටතත් දැඩි ලෙස විවේචනය කරපු පුද්ගලෙක් පහුගිය කාලේ ඔබතුමාගේ විවිධ ක්‍රියාකාරකම් තුල. නමුත් මම හොඳ කියන්න ඕන වෙලාවට හොඳත් කියනවා. ඇමතිවරයෙක් හැටියට උපදේශක කාර්ක සභාවේදී ඔබතුමා බොහොම ඍජුව ප්‍රගතිශීලීව ධනාත්මකව අපේ යෝජනාවලට එකඟතාවය ලබා දීම ගැන මම හිතන්නේ යෝජනාවලට එකඟතාවය ලබා දුන්නේ රටට හොඳක් වෙන නිසා ඒ පිළිබඳව මම ඔබතුමාට අර විවේචනය කරනවා වගේම පුංචි ප්‍රශංසාවකුත් මේ අවස්ථාවේ පුද කරනවා. මේ කර්මාන්තේ වැඩි දියුණු කරන්නට ඔබතුමා අපි දෙගොල්ලෝ එකට එකතු වෙලා, මොකද ඔබතුමාලා දන්නවා අපි සම්ප්‍රදාන කුල විපක්ෂයක් නෙවෙයි, අපි ජනාධිපතිකම්, අගමැතිකම්, මැති ඇමතිකම්, නියෝජ්‍ය ඇමතිකම්, රාජ්‍ය ඇමතිකම් නැතුව මේ රටට වැදගත් අගයකිතු කිරීමක් කරන විපක්ෂයක්. මේ රටේ 74 වසරක ඉතිහාසය තුල එහෙම දෙයක් වෙලා නැහැ. ඉතින් ඇත්ත වශයෙන්ම තමුන්නාසේ දන්නවනේ මේ කාලේ කියනවනේ උණුත් එකයි මුණුත් එකයි කියලා. හැබැයි ඉතින් උණුත් එකයි මුණුත් එකයි කියන්නේ උණුත් එකයි. හැබැයි සමගි ජන බලවේගය වෙනස්. සමගි ජන සන්ධානය වෙනස්. අපි විපක්ෂයේ ඉඳගෙන හුස්ම වැඩසටහන ජනාධිපතිතුමාත් දන්නවා. ඒ වගේම සක්වල වැඩසටහන, ඒ වගේම මේ වැඩසටහන අපි ලෑස්ති ඔබතුමන්ලත් එක්ක වෙලා අපි දෙගොල්ලම අපේ ශක්තිය එකට එකතු කරගෙන මේ සියලුම සම්ප්‍රදාන කූල ගම්මාන මම හිතන්නේ ප්‍රධානතම දේ තමයි අතරමැදියන්ගේ ප්‍රශ්නේ. අතරමැදියන් මැදට පැනලා ලොකු ගාණක් උපයනවා. නිෂ්පාදනකරුවන්ට හොඳ අලිවියක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා නිෂ්පාදනකරුවයි කර්මාන්තකරුවයි වෙළඳපොළයි ජාත්‍යන්තර වෙළඳපොළයි ඒකාබද්ධ කරන අපි රජයත් විපක්ෂයත් එකට එකතු වෙලා මේ රටේ සියලුම හස්ත කර්මාන්ත ගම්මාන අර ලලිත් ඇතුළත් මුදලි මැතිතුමා නිර්මාණය කරපු අපනයන ගම්මාන සංකල්පයක් මත දියුණු කරන්නට අපේ පූර්ණ ආශිර්වාදය ලබා දෙනවා කියන එක මම ප්‍රකාශ කරනවා. ඒ වගේම ගරු කතානායකතුමනි, මට පොඩ්ඩක් පැත්තකින් දැක්කේ අපේ රාජිත සේනාරත්න මැතිතුමාත් උනන්දු වුණාර අපි මත කරපු සෞඛ්‍ය ප්‍රශ්නයට එතුමාගෙත් මේ අදහස ඉදිරිපත් කරන්න මම ගෞරවයෙන් ඔබතුමාගෙන් ඉල්ලීමක් කරනවා. කොයිම අවස්ථාවකදී හෝ එතුමාටත් ඒ අර වෛද්‍යවරුන්ගේ ප්‍රශ්නය ගැන එතුමාගේ විශේෂඥ දැනුම මේ සභාවට ඉදිරිපත් කරන්න අවස්ථාව ලබා දෙන්න කියලා. ඒක ඔබතුමා වෙලාව තීන්දුව කරන්න. මම හිතන්නේ ඕනනම් එතුමාගේ උත්තරෙන් පස්සේ හෝ පෙර මට ගැටලුවක් නැහැ. ස්තුතියි. පළවෙනි ප්‍රශ්නෙට පිළිතුරු දෙන්න. ගරු කතානායකතුමනි, ගරු විපක්ෂ නායකතුමා විසින්
ස්ථාවර නියෝග 27 දෙක යටතේ අසුන් ලබන ප්‍රශ්නේ පළවෙනි ප්‍රශ්නේ අදාළ වෙන්නේ අධ්‍යාපන ක්ෂේත්‍රයට. මම ඊට මත්තේ මම හිතන්නේ ගරු විපක්ෂ නායකතුමා අද සභාවේ අවධානය යොමු කළා. නීති විද්‍යාලයේ අවසාන විභාගය සම්බන්ධයෙන් ඉංග්‍රීසි භාෂාවෙන් ප්‍රශ්න පත්‍ර ලිවීම සම්බන්ධයෙන් අද අධිකරණ ඇමතුමා නැහැ. නමුත් මාත් විශ්වාස කරනවා යම් කාල සීමාවක් දුන්නොත් ඒ කාල සීමාව තුළ ඒගොල්ලන්ට පරිවර්තනය වීමේ අවස්ථාවක් ලැබෙනවා. සූදානම් වෙන්න. ඒ සම්බන්ධයෙන් අපගේ සහයෝගය ලබා දෙනවා කියන කාරණේ මෙහිදී මම මතක් කරනවා. ඒ වගේම ඔබතුමා තව වැදගත් කාරණයක් මතු කළා. ඒ තමයි ඉංග්‍රීසි භාෂාව පිළිබඳව පෙර පාසල් අවධියේ සිට ලබා දෙන activity based oral English. මම මේ වෙන විටත් මේ වැඩසටහන ආරම්භ කළා තිනවා. අමාත්‍ය මණ්ඩල සංදේශයේ මේ සවුන්දට යනවා. ඒ අතරතුර අපි ආරම්භ කළා. අපේ රටේ පාසල් 10155ක අති බහුතරයක් තින්නේ ප්‍රාථමික සහ කනිෂ්ඨ පාසල්. මේ පාසලුත් එකසිට පන්ති තිබෙන පාසල් වලත් අපි බලාපොරොත්තු වෙනවා ලබන අවුරුද්දේ ප්‍රථම වාරය ආරම්භ වෙන්නේ මාර්තු අග. ඒ වෙන විට අපි පළවෙනි ශ්‍රේණියෙන් ආරම්භ කරනවා activity based oral English. ඒ සඳහා වැඩසටහන සම්පාදනය කළ තිනවා ජාතික අධ්‍යාපන ආයතනය. ඒ වගේම ඉංග්‍රීසි භාෂාව පිළිබඳ අධ්‍යාපන අධ්‍යක්ෂකවරුන් පළාත් බලධාරීන් සමග අපි පුහුණුකරුවන් පුහුණු කිරීමේ වැඩසටහන පසුගිය සතිය ආරම්භ කළා. උතුරු මැද පළාතේ සම්පත්දායකයින් ජාතික අධ්‍යාපන ආයතනයේ නේවාසික පුහුණු සැසියට කැඳවලා දැන් මේ වෙනකොට තුන්වෙනි පළාත් සභාවේ සම්පත්දායකයින් කැඳවලා තින්නේ දින 3ක පුහුණුවක් ලබා දෙනවා. ඒ පුහුණුකරුවන් විසින් පළවෙනි ශ්‍රේණියේ ඉගෙනීම් කරනු ලබන ගුරුවරියන් 13000ක් අපි ඊළඟ මාස 3 තුල මේ කාරණේ සම්බන්ධයෙන් පුහුණු කරනවා. මේ සඳහා බ්‍රිටිෂ් කවුන්සිල් එක ඒ වගේම අනිකුත් ඉංග්‍රීසි භාෂාව පිළිබඳව ජාත්‍යන්තරව පිළිගත් ආයතනත් එක්ක සාකච්ඡාවට කීපයක් පවත්වලා ඒ සඳහා අවශ්‍ය වන වර්ක් බුක් එක පවා නිර්මාණය කරන්න අවශ්‍ය කටයුතු ටික කළා තියෙනවා. ඒ නිසා මම සඳහන් කරනවා අපි අධ්‍යාපනයේ පරිවර්තන යුගයකට යෑම ලබන අවුරුද්දේ මුල් කාර්යය ආරම්භ කරනවා. ඒ සඳහා විශේෂයෙන් ඉංග්‍රීසි භාෂාව පළවෙනි ශ්‍රේණියේ සිට අපි activity based oral English පටන් ගන්නවා. ඒක දෙවෙනි වසරට ඉවරෙච්ච ගමන් පුහුණුව පටන් ගන්නවා. ඒ වගේම පූර්ව ළමා අවධිය සඳහා ප්‍රතිපත්ති අනුව අපි යම් වැඩසටහනක් ඒ අමාත්‍යාංශයට බාර දෙනවා. අවශ්‍ය සහයෝගය අධ්‍යාපන අමාත්‍යාංශයෙන් අපේ පළාත් කලාප කොට්ටාස් පදනමින් ඉන්න අධ්‍යක්ෂවරු හරහා විරෝධ උපදේශකුන් හරහා අපේ සහයෝගයත් පෙර පාසල් වලට ලබා දෙන්න කටයුතු කරනවා කියන එක මතක් කරනවා මේ අවස්ථාවේ. පළවෙනි ප්‍රශ්නේ පළවෙනි පිළිතුර ශිල්ප කලා විෂය පාසල් නිර්දේශ තුළ තාමත් ඉගෙනීම් කටයුතු සිදු කරන්නේද? පිළිතුර ඔව්. 13 වසරක අඛණ්ඩ අධ්‍යාපන වැඩසටහන යටතේ අධ්‍යයන පොදු සාහිත්‍ය පත්‍ර උසස් පෙළ විෂයක් ලෙසද අධ්‍යයන පොදු සාහිත්‍ය පත්‍ර සාමාන්‍ය පෙළ විෂයක් ලෙසද පවතී. යනුව ශිල්ප කලා විෂය අපුස්ස සාමාන්‍ය පෙළ විභාගය සඳහා දෙවන කාණ්ඩයේ විෂය 9න් එකක් ලෙස 10-11 ශ්‍රේණිවලදී හැදෑරීමට භාජනය වේ. මෙම විෂය සඳහා ශිෂ්‍ය සහභාගීත්වය විශේෂයෙන්ම අපි දැන් ඉන්නේ 4වෙනි කාර්මික විප්ලවයේ ආරම්භ කළ තියෙන අවස්ථාවක. ඉතින් මේ නිසාදෝ මේ වෙන විට යම් අඩුවක් දක්නට ලැබෙනවා මේ විෂය වෛකල්පික විෂයක් නිසා තෝරා ගන්නා වූ සිසුන්ගේ. ඒ පිළිබඳව මම අවබෝධයක් ලබා දෙනවා නම් 2020 වර්ෂයේ ගත්තොත් 10-11 මුළු ශිෂ්‍ය සංඛ්‍යාව 3,75,564ක් වෙනකොට ශිල්ප කලා විෂය තෝරාගෙන තින්නේ 2,757යි. ඒ කියන්නේ 0.89. 2019 1.4% හැටියට 2018 1.07යි. 19 20 අපිට ඔබතුමා දන්නවා COVID-19 නිසා පාසල් විශාල ප්‍රමාණයක් වහලා තිබුණා. ඒ නිසා 10 20 19 18 කියන තුනේ තමයි මම මේ ප්‍රවණතාවෙන් පෙන්වුම් කරනු ලැබී ක්‍රමානුකූලව ගත්තොත් 2019ට වඩා 20 වෙනකොට අඩුවීමක් දක්නට ලැබෙනවා. ගුරුවරුන්ගේ හිඟයක් පවතීද? මෙම විෂය සඳහා ශිෂ්‍ය සහභාගීත්වය ඉතා අවම මට්ටමක පවතින බැවින් මේ සඳහා පවතින්නේ අවම ගුරු ඉල්ලුමකි. ඒ අනුව අපස උසස් පෙළ ශිල්ප කලා විෂය සඳහා ගුරු පුරප්පාඩු 28ක්ද අපස සහපෙළ ශිල්ප කලා විෂය සඳහා ගුරු පුරප්පාඩු 35ක්ද පවතී.
විද්‍යාපීඨ මගින් අපොස සාමාන්‍ය පෙළ ශිල්ප කලා විෂය සඳහා ප්‍රමාණවත් පරිදි ගුරුවරු පුහුණු කිරීමක් සිදු වේ. 2022 වර්ෂයේදී ශිල්ප කලා විෂය සඳහා විද්‍යාපීඨ ඩිප්ලෝමාධාරීන් 14 දෙනෙකු පුහුණුව ලබා අවසන් කර ඇති අතර එම ඩිප්ලෝමාධාරීන් ශ්‍රී ලංකා ගුරුසේවයට බඳවා ගැනීමට ලබන අවුරුද්දේ මුල් කාර්යයේදී සිදු වෙනවා. වාර්ෂිකව ජාතික අධ්‍යාපන විද්‍යාපීඨවල ශිල්ප කලා සඳහා ගුරුවරුන් බඳවා ගැනීම සිදු කරන අතර ඒ අනුව 2022-23 වර්ෂවලදී පත්වීම් ලබා දීමට නියමිත ශිල්ප කලා විද්‍යාපීඨ ගුරුන් සංඛ්‍යාව සිංහල මාධ්‍යයෙන් 29ක් 22 දමිළ මාධ්‍යයෙන් 30ක් නැවත 23 සිංහල මාධ්‍යයෙන් 15ක් දමිළ මාධ්‍යයෙන් 15ක් මේ දෙක එකතු වෙනකොට සිංහල මාධ්‍යයෙන් 44 දෙනෙකුටත් දමිළ මාධ්‍යයෙන් 45 දෙනෙකුටත් ලබන අවුරුද්දේ මුල් කාර්යය තුල පත්වීම් ලබා දීමට නියමිතව තිබෙනවා. ඊට අමතරව අපොස උසස් පෙළ ගුරු පුරප්පාඩු හා ඉතිරි සාමාන්‍ය පෙළ පුරප්පාඩු සඳහා රජයේ සේවයේ නියුතු උපාධිධාරීන් බඳවා ගැනීමට නියමිත අතර චිත්‍ර හා ශිල්ප කලා උපාධි විෂය හැදෑරු 220ක පිරිසක් දැනට සංවර්ධන නිලධාරීන් ලෙස සේවයේ නියුතු බවට හඳුනාගෙන තිබෙනවා. එම නිලධාරීන්ගේ උක්ත පුරප්පාඩු පෙරවීම සඳහා ඉදිරි සති කිහිපය තුළදී දීප ව්‍යාප්තව පවත්වන උපාධිධාරීන් සඳහා වන රජයේ සේවයේ නියුතු බඳවා ගැනීමේ තරඟ විභාගයෙන් පස්සේ පළාත් කලාප මට්ටමින් බඳවා ගැනීමට අවශ්‍ය විධිවිධාන කටයුතු කරනවා. ඒ නිසා මේ විෂය වෛකල්පික විෂයක් ඇත්ත තිබ්බත් බාස්කට් එකෙන් තෝරාගන්න ඒ විෂයට අද අවශ්‍ය වන ගුරුවරු සංඛ්‍යාව ලබන අවුරුද්දේ මාර්තු වෙනකොට අපිට සම්පූර්ණ කරලා දෙන්න පුළුවන්. එමෙතුමාට දෙන්නේ. ගරු එමෙතුමාට ප්‍රසන්න රණවීර මෙතුමා. හරි. ගරු විපක්ෂ නායකතුමා විසින් ඉදිරිපත් කරන ලද පළමු ප්‍රශ්නයට ගරු අධ්‍යාපන අමාත්‍යතුමා පිළිතුරු ලබා දුන්නා. දෙවෙනි ප්‍රශ්නයට පිළිතුරු වශයෙන් රෙදිපිලිසා ඇඟලුම් නිෂ්පාදන අංශය සඳහා අමුද්‍රව්‍ය සැපීම ඉන්දියානු ණය යෝජනා ක්‍රමය යටතේ ආනයනකරුවන් 53 දෙනෙකු මේ වෙන විට ලියාපදිංචි වී ඇත. ඔවුන් සදා ඇමරිකානු ඩොලර් මිලියන 8.3ක ණය පාසුකම් සපයා ඇත. තවද එම ආනයනකරුවන් හා ඒ මගින් රෙදිපිලිසා ඇඟලුම් නිෂ්පාදන ශේෂ්ත්‍රයට අවශ්‍ය පහත සඳහන් ආනයන ආදේශක කරා යොමු වීමට මේ වෙනට කටයුතු කරමින් පවතී. නමුත් විපක්ෂ නායකතුමනි මේ මොනවා කිව්වත් අපි දන්නවා ඉන්දියාව හරහා මඩකාලපුව හරහා රෙදි ව්‍යාජ ලෙස ආනයනය කරනවා. ඒක විශාල මම හිතන්නේ ඒකාධිකාරයක් තියන් ඉන්නවා. ඒකාධිකාරය තුල විශාල මුදලකට මේ යාන් නිෂ්පාදනය වැඩි වෙලා තියෙනවා. මේ නිෂ්පාදනය මේ පිරුවැටුප මම හිතන්නේ අපි ඒකට යම්සි වැඩ පිළිවෙලක් ගන්න ඕනේ. මම හිතන්නේ ඒ හේතු මත තමයි අපි ඉන්දියානු ණය ආධාර යෝජනා ක්‍රමයට ස්තේ 53 දෙනෙකුට මේ ආනයනය කළා මේ මිල පාලනය කරන්න අපි කටයුතු කරගමින් යන්නේ කියන එක ප්‍රකාශ කරන්න ඕනේ. ඒ වගේම පේශකර්ම දෙපාර්තමේන්තුව විසින් ආනයක නූල් සඳහා විකල්පයක් ලෙස ස්වභාවික නූල් නිෂ්පාදන යොමු වී ඇති අතර මේ වන විට සාම්පල් ලැබීමේ අවස්ථාවක් පවතගෙන යනවා. ඒ වගේම කපුණු නිෂ්පාදන අවශ්‍ය කපු පුළුල් දේශීය සහ සපයා ගැනීම සඳහා කපු වගාව වාණිජ මට්ටමින් ව්‍යාප්ත කිරීමට කර්මාන්ත අමාත්‍යාංශලා අවධානය යොමු වී ඇත. ඒ සඳහා යොදාගත හැකි ඉඩම් පිළිබඳ සමීක්ෂණයක් සීලම දිස්ත්‍රික් ලේකම්වරුන් සම්බන්ධීකරණයෙන් සිදු කරමින් පවතිනවා. ආනයනයේ කෘත්‍රිම වර්ණ වෙනුවට දැනට හඳුනාගෙන ඇති දේශීය ස්වභාවික වර්ණ ඉදිරියේදී වාණිජ මට්ටමින් ප්‍රචලිත කිරීමට අවශ්‍ය පියවර මෙම කර්මාන්තාංශයේ විසින් සිදු කිරීම පවතිනවා. ඒ වගේම බතික් කර්මාන්තයේ නිරේන බහුතරයක් ඒ සඳහා අවශ්‍ය ඉන්ධනයක් ලෙස භූමි තෙල් භාවිත කරනු ලැබේ. ඒත් පවතින භූමි තෙල් හිඟිය මත් සමග ඇතම් කර්මාන්තකරුවන් ගෑස් විදුලි සහ ලී වලට පෙළඹිලා තියෙනවා. අපි මේනකොට කනිත් තෙල් ඇමතුමත් ඒ රාජ්‍ය අමාත්‍යවරුත් සමග සාකච්ඡා කළා. ඒ අවශ්‍ය කරන භූමි තෙල් ටික
ලබා දීමට අවශ්‍ය කටයුතු සියල්ල අපි සාකච්ඡා කළා. උන්ට අවශ්‍ය කරන පාසුකම් ටික ලබා දෙන්න අපි කටයුතු කරමින් පවතිනවා. ඒ වගේම වේවැල් කර්මාන්ත ඇතුළු සාම්ප්‍රදායික හස්ත කර්මාන්තය ශිල්පී මූල දෙන ප්‍රධාන ගැටලුවක් වන අමුද්‍රව්‍ය හිඟය සඳහා පිළියමක් ලෙස 2020 වසරේදී ගරුණීය පක්ෂ නායකතුමනි මම ගියවර කර්මාන්ත අමාත්‍යාංශයේ මැටි වේවැල් පිත්තල කර්මාන්ත අමාත්‍යාංශයේ වෙලා ඉඳදී අක්කර 443ක් වේවැල් වගා කරන්න අපි කටයුතු කළා. මම හිතන්නේ අමුද්‍රව්‍ය වගා කරන්න කලවාන ඕපනායක අකුරැස්ස යන ප්‍රදේශවල වේවැල් වගා කිරීමේ ආරම්භයක් ලෙස තවද ශ්‍රංකාවේ සෑම ප්‍රදේශෙම රජයේ ඉඩම් වල ඇති වේවැල් ජාතික ශිල්ප සභාව වෙත ලබා දීම සඳහා අපි කටයුතු කරමින් පවතිනවා. නමුත් ප්‍රධාන ප්‍රශ්නයක් කියලා තියෙන්නේ ගරු විපක්ෂ නායකතුමනි, ඉන්දියාව මේක තෘණ සාකයක් ලෙස සලකනවා. අපි අපේ වනජීවි දෙපාර්තමේන්තුව මේක තෘණ සාකයක් විදිහට නෙමෙයි සලකන්නේ. අපේ අහිංසක ජනයාට ඒ ආයතන වලට ගිහිල්ලා අවශ්‍ය කරන වේවල් ටික කපා ගැනීමට තියෙන සම්බාධක ටික විශාල ලෙස පවතිනවා. මම වනජීවි ඇමතුමත් එක්ක වන සංරක්ෂණ වනජීවි ඇමතුමත් එක්ක සාකච්ඡා කරා. නමුත් මේ රාජ්‍ය නිලධාරීන්ගේ යම් මැදිහත් වීම තුළ ඔවුන්ට අවශ්‍ය කරන සහන ටික සල්සා නොදීම පිළිබඳව බරපතල ගැටලුවක් පවතිනවා. මං හිතන්නේ මොවුන්ට මේ අමුද්‍රව්‍ය හිඟයකින් තොරව ලබා දීමෙන් පස්සේ අපිට පුළුවන් වෙනවා මේ කර්මාන්තය ඊළට ඔසවා තබන්නට. අපි ඉදිරියේදී අපි කර්මාන්ත අමාත්‍යතුමත් සමග සාකච්ඡා කළා. අනෙකුත් අමාත්‍යාංශත් සමග සාකච්ඡා කරමින් අපි අවශ්‍ය කටයුතු ඔබතුමා විනාඩියද ඔබතුමාගේ විශේෂ ඉල්ලීමක් කරනවා. මොකද ඔය මැටි කර්මාන්තයේ හස්ත කර්මාන්තයක් විදිහට යෙදෙන කණ්ඩායම ඒගොල්ලෝ මැටි බෝල වශයෙන් හදලා ගෙනහිල්ලා තමයි මැටි කර්මාන්තය කරන්නේ. අතින් කරන කර්මාන්ත. ඉතින් මේකට ඒවා ප්‍රවාහණය කරන්න සහ ඒ මැටි ගන්න එදානම් ඉඩම් වෙන් කරලා තිබුණ හැම තැනකම ඒ ඉඩම් වෙන් කරපු ඉඩම් වල දැන් ප්‍රශ්න තියෙනවා. ඒවා කරන්න දෙන්නේ නැහැ. ඊළඟ කාරණේ තමයි ඒවා ප්‍රවාහණයට අවස්ථාව දෙන්නේ නැහැ. මේ සඳහා ඔබතුමා විශේෂ අවධානයක් යොමු කරන්න. මොකද මේ කර්මාන්තේ ඉතාමත්ම හොඳින් දියුණු කරලා ඒක අපනයනය කරන්නත් පුළුවන් අපිට. ඒ තරම් දක්ෂතාවයේ තියෙන කණ්ඩායමක් අතර ඉන්නවා. ඒකට අවස්ථාව ලබා දෙන්න කියලා ඔබතුමාගෙන් විශේෂ ඉල්ලීමක් හරියට කරනවා. ඔව් බුද්ධික පතෙන්න මන්ත්‍රීතුමා. කතානායකතුමනි, ඔබතුමායි මායි දෙන්නම නියෝජනය කරන මාතර දිස්ත්‍රික්කයට අදාළව මේ සම්බන්ධ අංශ තුනක් තියෙනවා. විශේෂයෙන් ඔබතුමාගේ ආසනයේ. ඔබතුමාගේ ආසනයේ බීරළු රේන්ද ගාල්ල නගරය අරුණම තියෙන්නේ වැලිගම. එතකොට බීරළු රේන්ද වලදී වැදගත්. ඊළඟ එක ඔබතුමාගේ ආසනෙත් මගේ ආසනෙත් දෙකේම තියෙන දෙයක් තමයි බතික් කර්මාන්තය. ඔබතුමා දන්නවා. ඒ වගේම ඔබතුමාගේ පරණ ප්‍රදේශයේ වුණු හක්මනයි කමුරුපිටියයි ආශ්‍රිතව තියෙනවා බට කර්මාන්තය, දෙනියායේ තියෙනවා වේවැල්. එතකොට දැන් මේ වේවැල් බට ඒ වගේම පන් මැටි යම් ප්‍රමාණයක් ඊළඟට බීරළු රේන්ද සහ බතික්. දැන් බතික් වලදී ලාම්පු තෙල් ප්‍රශ්න වගේම ඉටි සහ ඩයි ප්‍රශ්නයක් තියෙනවා එමත්තුමා. බටයි පන් වල නම් වගා කරගන්න සහ ඉඩන් නැතිකම සහ මේ ඔබතුමා හිටපු කුෂිකර්මයම දන්නවා වගා කරන්න බැරි පුරන් වෙච්ච කුඹුරු වල පුළුවන් නම් පන්වවන්න ඉතා වැදගත්. විකල්පය හම්බු දෙනවා හම්බන්තොට. එතකොට පොළොන්නරුවේ තියෙන ඇට ප්‍රශ්න තියෙන්නේ මේ ටික ප්‍රවාහනය කරගන්න බැරි ප්‍රශ්න. මාතර තියෙන්නේ නැතිකම. ඒ නිසා මේකට වැදගත් අවස්ථාවක් ලබා දෙන්න විශේෂයෙන් මේ වේවැල් වවන්න පටන් ගන්න ක්‍රමවේදය මීට වඩා වැඩි ශක්තිමත් කරන්න නැමතුමා. එතකොට මේ ප්‍රශ්න ඉවර වෙනවා. බටත් ඒකයි තියෙන්නේ. බටත් වගා කරන්න නැත්නම් සිංහරාජෙන් කැපුවා, බදුලු කැලෙන් කැපුවා, අඟුන්න බදුල්ලේ මේවා තමයි කියන්නේ. ඒ නිසා මේක වගා කරන්න දිරි ගන්නන්න. ඒ වගේම අවසාන වශයෙන් මම ඔබතුමාගෙන් ඉල්ලීමක් කරනවා. මම දන්නවා ඔබතුමාට මේක කියා ගන්න බෑ ආණ්ඩු පක්ෂයේ රාජ්‍ය මන්ත්‍රීවරයෙක් විදියට. ඇත්ත කතාව ඔබතුමාට දීලා තියෙන ඉතාම සොච්චම් පීනට් එකක් වගේ මුදලක්. මේක ඔබතුමාට කියන්න බෑ, hina වෙන්න විතරයි පුළුවන්. ඒක ඇත්ත. නමුත් ඔබතුමාගේ හෘද සාක්ෂි දන්නවා, මමත් දන්නවා, අපි කවුරුත් දන්නවා සොච්චම් මුදලක් දීලා තියෙන්නේ. ඒක හරි වැරදි. නිසා ඔබතුමා පුළුවන් නම් අන කර්මාන්ත අමාත්‍යාංශයේ සෙක්ටර්ස් වල තියෙනවා සල්ලි. ඒ සෙක්ටර් වලින් සල්ලි මාරු කරගන්න ඔබතුමාට ටික දවසක් කර්මාන්ත ඇමතිවරයා විදියට හිටියා. එතනින් සල්ලි ටිකක් ඇද්දොත් ඔය වැඩේ කරගන්න පුළුවන්. නැත්නම් ඔබතුමාට මං හිතන්නේ මිලියන 6කුත් නැහැ.
අන්න ඒ වගේ මුදලක් තියෙන්නේ. ඉතින් ඒ නිසා මුදල් ටිකක් වැඩි කරගන්න මේ අයවැය යන කාලේ. අපි වැය ශීර්ෂයේදී ඉතුරු ටික කතා කරමු. බොහොම ස්තුතියි. ගරු එක්ටර් අප්පාමි අපේ සහෝදර ගරු මන්ත්‍රීතුමා යොමු කර ප්‍රශ්නයට මැටි කර්මාන්තයේ සඳහා ඒ කාලේ ප්‍රවාහනයට විශාල බාධාවක් තිබ්බා. අපි මම ඒ කාලේ අමාත්‍යාංශය දරන කාලේ මැටි කියුබ් 6ක් මාසකට ඔවුන්ට ප්‍රවාහනය සඳහා අපි අවසර ලබා දීලා තිබ්බ සියලුම මේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලවලටත් පොලිස් ස්ථානාධිපතිවරුන්ටත් අපි දැනුවත් කළා. ඒ චක්‍ර ලේඛනය අපි නිකුත් කළා තියෙනවා. ඒ වගේම වේවැල් කර්මාන්තය සම්බන්ධයෙන් අපේ බුද්ධික පතින මන්ත්‍රීතුමා කතා කරා වගේම අපි අක්කර 437ක් පෞගිය වර්ෂය තුල 2021 වර්ෂය තුල අපි වගා කළා. නමුත් පසුගිය කාලේ පැවති ආර්ථික අර්බුදයන් නිසා අපිට ඒ වගා කරන්නට හැකියාවක් අපිට ලැබුණේ නැහැ. අපි විශ්වාස කරනවා ඔවුන්ගේ ඒ අවශ්‍ය කරන මොකද ඔබතුමාලා බොහොම පැහැදිලිවම දන්නවා ඉන්දියාව මේක තෘණ සාකයක් විදිහට පැවතියත් අපේ රටේ මේක තෘණ සාකයක් විදිහට මේ පවතින්නේ. මේ තුල රාජ්‍ය නිලධාරීන් යම් යම් සම්බාධක පමුණුනවා. මේ නිලධාරීන්ට කැලේට ගිහිල්ලා අවශ්‍ය කරන ඒ වේවැල් ටික බට ටික කපා ගැනීමේ හැකියාව විශාල අර්බුදයක් පවතිනවා. ගරු විපක්ෂ නායකතුමනි ඉදිරි වර්ෂ 10 තුල මං හිතන්නේ අපේ ලංකාවේ ජනගහනයෙන් 135ක් අවුරුදු 10යි අවුරුදු 25යි අතර අවුරුදු 20යි අතර පිරිසක් මේ රැකියාව වලින් පොළට එනවා. අපිට මේ සියලු දෙනාට අපිට බෑ ඔක්කොම දොස්තරලා ඉංජිනේරුවරු එකවුන්ටර්ලා ගණකාධිකාරිවරු IT මිනිස්සු බවට පරිවර්තනය කරන්න. අපිට අවශ්‍ය වෙනවා ඒ නිසා ව්‍යවසායික පිරිස සම්බන්ධ වෙන්න. අපේ ගරු අධ්‍යාපන අමාත්‍යතුමත් ඉන්නවා. අපි මේ සමග සාකච්ඡා කළා පොදු ඒකාබද්ධ වැඩසටහනකට යන්න වෙනවා. මේ වෙළඳපොළ අවස්ථා අපි කොහොමද නිර්මාණය කරන්න කියන එක. අපි පනුත් ගරු බුද්ධික පතින මැතිතුමනි අපි පන් වගා කර අක්කර විශාල ප්‍රමාණයක් කළුතර ප්‍රදේශයේ අපේ ජයන්ත් සමරීර මන්ත්‍රීතුමා දන්නවා. එතුමත් එක්ක සම්බන්ධ වෙලා අපි ඉදිරියේදීත් වැඩ කටයුතු කරන්න වෙලා තියෙනවා. මේ අයවැය අපේ අර්බුදකාරී අයවැයක් තුල මම හිතන්නේ අපිට විශාල ස්වච්ඡමත් තමයි ඔබතුමා කියනා වගේ ලැබිලා තියෙන්නේ. ඒ තුලින් උපරිම ඵලදායීතාවයක් අපි ලබා ගැනීමට කටයුතු කරනවා. ඒකම තුන යටතේ අපි ඊටසමන මන්ත්‍රීතුමා අහන්න ඔබතුමාගේ ප්‍රශ්නේ. අධ්‍යාපන කරු අධ්‍යාපන ඇමැතුමා ඔය ප්‍රශ්න ඉවර කරන්න ඇමැතුමා අධ්‍යාපන ඇමැතුමාගෙන් පොඩ්ඩක් ප්‍රසන්න ඇමැතුමා ඉවර කරන්න. අහන්න ඔබතුමා. මගේ ඉවරනම අහනවද? නෑ ඔබතුමාගෙන් නෙමෙයි අධ්‍යාපන ඇමැතුමාගෙන් දැනගන්න ඕනේ. ඔබෙන් උත්තර දෙන්න. තුන්වෙනි අවස්ථාව අයවැය යෝජනා අංක 23 යටතේ දක්වා ඇති දේශීය නිෂ්පාදන ප්‍රවර්ධනයට අදාළ ඇසුරුම් නිෂ්පාදන ප්‍රවර්ධනය සඳහා අන්තර් ආයතන ක්‍රියාකාරකම් කමිටුවක් පිටුවා ඇත. ඒ යටතේ ජාතික මෝස්තර මධ්‍යස්ථානයේ වශයෙන් දේශීය සම්ප්‍රදාය කර්මාන්තකරුවන් දිරිගන්වමින් දේශීය අමුද්‍රව්‍ය යොදාගෙන ඇගලුම් අගය එකතු කළ තිරසර ඇසුරුම් නිෂ්පාදනය සහ දේශීය අන්තර්ජාතික වෙළඳපොළට හඳුන්වා දීම ඔස්සේ ශ්‍රී ලාංකීය වෙළඳ සන්නාමය ශක්තිමත් කිරීම සඳහා අපනයන වෙළඳ පරිසරය වැඩි කර ගැනීම, නව රැකියා අවස්ථා වැඩි දියුණු කිරීම, මධ්‍යම පරිමාණ ව්‍යවසායකයන් ආදායම නැන්වීම අදාළ වැඩපිළිවෙළ ක්‍රියාත්මක කරමින් පවතී. මේ යටතේ 2022 11 18 19 20 දිනයන්හි බණ්ඩාරනායක අනුස්මරණ ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේදී පැවති ඇසුරුම් ප්‍රදර්ශනය සඳහා නව උත්පාදනය නිර්මාණය 120ක් සමග ප්‍රමාණ ජාතික මෝස්තර මධ්‍යස්ථානයේ වශයෙන් දායකත්වයේ සපයා ඇති අතර මේ වන විටත් මේ ඊට අදාළ ඇණුම් ලැබී ඇත. ඒවා ජාතික මෝස්තර මධ්‍යස්ථානයේ ලියාපදිංචි දේශීය සම්ප්‍රදායික කර්මාන්තකරුවන් මගින් නිම කරවා ගැනීම සඳහා ඔවුන් දිරිගැන්වීම අපේක්ෂා කරයි. තවද දිවයිනට පැමිණෙන සංචාරකයන් ප්‍රමාණය අඩු
ඇතත් දේශීය සම්ප්‍රදායික කර්මාන්ත නිෂ්පාදනය අපනයනය දිරිගැන්වීම වැඩපිළිවෙල යටතේ අපනයනය සඳහා අලෙවි ප්‍රදර්ශනය සඳහා ඍජුවම සහභාගී වීම සඳහා ලක්සල විදේශීය වරලත් අලෙවි සැල් වෙත දේශීය අස්තකර්මාන්ත නිෂ්පාදනය යොමු කිරීමෙන් මෙරට විදේශීය විනිමය ඉපීමේ ජාතික වැඩපිළිවෙලක් ලක්සල මේ වෙන ක්‍රියාත්මක වී ඇත. ගරු අමාත්‍යමනි වචන වලට නම් සමහරක් ඒවා මම ක්‍රියාත්මක කරන්න හදන්නේ. අපි පබ්ලික් ප්‍රයිවට් පාර්ට්නර්ෂිප් යටතේ මේ යටතේ තමයි අපි මේවා වැඩි දියුණු කරන්න හදන්නේ. අපිට තව ප්‍රශ්නයක් පවතිනවා. අපේ ඉන්නවා කර්මා මේ විදේශ අමාත්‍යාංශවල අපේ ඉන්න විදේශ අමාත්‍යාංශවල මේ අපි කවුද තානාපතිතුමාලා හරහා වෙළඳ ඔෆිසර්ස් වෙළඳ මම හිතන්නේ ගරු ජනාධිපතිතුමා හොඳ වැඩ පිළිවෙලක් මේ අවුරුද්දේ ආරම්භ කරා. වෙළඳ මේ ට්‍රේඩ් ඔෆිසර්ස්ලා වෙන මට්ටමක යන තානාපතිතුරු වෙන මට්ටමකට යනවා. ඒ නිසා ඔවුන්ට මේ පිළිබඳ ප්‍රචලිත යම්කිසි ගයිඩ්ලයින් එකක් දීලා ඒවට අගේ යම්කිසි ටාකට් එකක් දීලා මේවා ප්‍රවර්ධනය කරන්න අවශ්‍ය කරන වැඩ කටයුතු අපි කළ යුතුයි. මම හිතනවා ජනාධිපතිතුමා මෙවර අයවැයට ඒ සඳහා ඒක ඉදිරිපත් කළා තියෙනවා. මම හිතනවා හොඳ වැඩ පිළිවෙලක්. නැත්තම් ට්‍රේඩ් ඔෆිසර්ස්ලා එක පැත්තක යනවා, තානාපතිවරු එක පැත්තක යනවා. මේ ඔස්සේ ඔවුන්ගේ අවශ්‍යතාවයන් කරගන්නවා මිසක අපේ රටේ ජාතික අවශ්‍යතාවයට ඵලදායීතාවයක් ඇති කරන්නේ ඒකට අගේ දාමයක් එකතු කරන්නේ නැහැ කියන එක බොහොම පැහැදිලිව ප්‍රකාශ කරන්න ඕනේ. අපි ඒ සඳහා වැඩ පිළිවෙලක් විදේශ අමාත්‍යාංශයත් එක්ක සාකච්ඡා කරමින් මේ වෙනකොට පවතිනවා. ඒ වගේම ඇමරිකන් එක්සත් ජනපදයේ ලක්සල වරලත් නියෝජිත ආයතන අලෙවි සඳහා රුපියල් මිලියන 20ක පමණ දේශීය අස්ත කර්මාන්ත නිෂ්පාදනය සඳහා 2021-11-24 වන දින අපනයනය කිරීම කටයුතු කර ඇතිය. එමගින් ලද ඍජු ආදායම මිලියන 16ක් මුදලක් ඒ සඳහා අඛණ්ඩ සැපයුම දේශීය ග්‍රාමීය මට අස්ත මේ මට මේ අද උදේ මේක හම්බුනේ මේ බොරුවක්. මේ කියලා තියෙන එක මම ආණ්ඩුවේ පිටියක් කියන්න ඕන. මේ වැඩේ අකාර්යක්ෂමයි. මේ වැඩේ අකාර්යක්ෂම වෙලා තියෙනවා. ඒක අපි ශක්තිමත්ව ඉදිරියට කරන්න කටයුතු කරලා තියෙනවා. මේ ලක්සල යවුව තමයි ඒ බඩු ටික හේතන මේ හරියට ක්‍රියාත්මක වෙලා නැහැ. නමුත් අර ඔවුන් ගෙනියලා ඒක තියාගෙන ඉන්නවා. නමුත් අපිට රටට දේශීය වශයෙන් පාඩුවක් වෙලා නැහැ. ගරුණීය විපක්ෂ නායකතුමනි, අපි මීට වඩා වැඩපිළිවෙලක් ඇතුව කරන්න ඕනේ. අපි ඊට වඩා මුදල් ප්‍රමාණයකට බඩු වෙනකුත් ආයතන වලට අපි යවලා තියෙනවා. මේ නම් ගම් නැති වුණාට අපි රටවල් වලට අපි යවන්න අවශ්‍ය කටයුතු පුද්ගලිකංශයත් සමග. මොකද මේක අපි රාජ්‍ය මගෙන් කරන්න ගියොත් මේ වැඩේ වෙන්නේ නැහැ. අපි සප්ලයි චේන් එක කරනවා. ඔවුන් අලෙවිය සහ අපි යම්කිසි ප්‍රමාණයක ආදායමක් තියාගෙන ඔවුන් මේ කටයුත්ත සිදු කරනවා කියන එක ප්‍රකාශ කරනවා. ඒකම 2021 වසරේදී එක්සත් අරාබි එමිර් රාජ්‍යයේ පැවති එක්සත් ඩුබායි එක්ස්පෝ ඩුබායි අලෙවි ප්‍රදර්ශනය සඳහා මිලියන 5.7ක විකුණුමක් කර තියෙනවා. ඒක ඇත්ත. ඒක ජාතික ශිල්ප සභාව මගින් සිදු කරලා තියෙන්නේ. එක්සත් අරාබි එමිර් රාජ්‍ය ලක්සල වරලත් නියෝජිත ආයතනය මගින් ඩුබායි ඉදිරි මාස 6 තුල පවත්වන ග්ලෝබල් විලේජ් 2020 අලෙවි ශිල්ප සඳහා පළමු අධීර ලෙස රුපියල් මිලියන 22.7ක දේශීය හස්තකර්මාන්ත නිර්මාණ අපනයනය කිරීමට කටයුතු කර ඇති අතර ප්‍රදර්ශනයේ පැවැත්වෙන ඉදිරි කාලය තුල රුපියල් මිලියන 34ක භාණ්ඩ අලෙවි සල්පිල වෙත යොමු කර අලෙවි කිරීමට කටයුතු කර ඇත. ඒ වගේම 4 වෙනි යෝජනා ප්‍රධාන ණය යෝජනා ක්‍රම දෙකක් යටතේ ණය පාසුකම් ලබා දීමේ වැඩපිළිවෙලක් දැනටමත් ක්‍රියාත්මක වන පවති. තවද මේ සඳහා කර්මාන්ත අමාත්‍යාංශයේ විදේශ සානදායි ණය යෝජනා ක්‍රම හඳුන්වා දී ඇති අතර දැනට කර්මාන්ත
අමාත්‍යාංශයේ ක්‍රියාත්මක මෙම යෝජනා ක්‍රමය යටතේ දේශීය හස්තකර්මාන්ත ශිල්පීන් සිය අරමුදල් අවශ්‍ය සපුරා ගැනීම සඳහා කටයුතු ලෙස යොදාගෙන තිබෙනවා. මම දන්නවා ගරු විපක්ෂ නායකතුමනි අස්ත පරිසර හිතකාමී විසඳුම් සඳහා චක්‍රීය ණය අරමුදල් ලබා දීම කටයුතු යටතේ මිලියන 10ක මුදලක් වෙන් කරලා තියෙනවා ඔවුන් ශක්තිමත් කිරීම සඳහා. ඒ වගේම මධ්‍ය පරිමාණ ශුද්ධ ණය අමාත්‍යාංශයේ විදේශ සානදායි ණය යෝජනා ක්‍රමය හඳුන්වා දී ඇති අතර දැන් කර්මාන්ත අමාත්‍යාංශයේ ක්‍රියාත්මක අමාත්‍යාංශයට ඉන්න කාලේ අපි ගම්මාන 100ක ජටිතල පාසුකම් සපයලා ඔවුන්ට අවශ්‍ය කරන ඒ පාසුකම් ලබා දීලා යම්කිසි ප්‍රවණතාවයකට පත් වෙලා තිබ්බා. ඔබතුමාලට අමුතුවෙන් කිය යුතු නෑ. ඒ මැටි කර්මාන්තය ඇතුළු අනිකුත් කර්මාන්ත යම්කිසි ප්‍රචලිතතාවයකට පත්වීම පැවතුණා. පසුගිය කාලේ අර්බුදයත් එක්ක මේක කඩා වැටුණා. නැවත වරක් මේ දවස්වල අමාත්‍යාංශවල මුදල් නැහැ. ඔබ සියලු දෙනාම දන්නවා. අපි නව වසරේ ආයේ මහ පොළොවත් එක්ක ගැටලා මේ සාම්ප්‍රදායික කර්මාන්ත කරුවන් අපි රැක බලා ගන්න කටයුතු කරනවා කියන එක බොහොම පැහැදිලිව වගකීමෙන් යුක්තව ඔබතුමාට පැහැදිලිව ප්‍රකාශ කරන්න කැමැතියි. ඒ වගේම පමණ රඳා පවතින්නේ පාත යාම සැලකිල්ලටගෙන ඒ සඳහා ගරු උත්තරේ දිග වැඩි. ඔව් ඉදිරි ටික මම සභාගත කරනවා. සමහරක් මම විශ්වාස කරනවා ගරු විපක්ෂ නායකතුමනි මේ සියල්ලට උත්තර දෙන්න මට හැකියාව තිබෙනවා. මේ ලක්සලේ පෞගිය කාලේ පැවති මම හිතන ඌණු උපයෝජන ඉඩම් විශාල ප්‍රමාණයක් තියෙනවා සලුසලේ ලක්සලේ මේ තැන්වල. දැන් මම ඊයේ පෙරේදා ගියා මේ තලායනට අක්කරයකට වඩා වැඩි ප්‍රමාණයක් මාසික ගාස්තුව ලක්ෂ 4 මුදලකට තක්සේරු කරලා දීලා තියෙන්නේ. තව වෙනතුරු අපිට මේ මුදල් ලබා දීලා නැහැ. ඔවුන් බලයෙන් ඒවා පවත්වාගෙන යනවා. මම මෙතන කියන්න බෑ මට මම ඒකට අවශ්‍ය ක්‍රියාමාර්ග පොලිසියත් එක්ක එකතු වෙලා කටයුතු කරනවා කියන කියන්න ඕනේ. මේ සමහරක් ආයතන මේ තියෙන ඉඩම් වල ප්‍රයෝජන ලබා ගැනීමට කටයුතු කළා නැහැ. සලුසල ලක්සල ඒ ආයතන ඒ වගේම ගරු ITI ආයතනයේ මේ තියෙනවා කෝසස් 80ක් ගරු විපක්ෂ නායකතුමනි. මං හිතන්නේ ඒ 80 අපි මේ සමාජයේ දන්නේ නැහැ. මේවා ගරු අධ්‍යාපන අමාත්‍යතුමත් එක්ක සාකච්ඡා කළා. ඔවුන් සාමාන්‍ය පෙළ උසස් පෙළේ එන දරුවන්ව අපිට යොමු කරන්න හැකියාව ලැබුණොත් මං හිතනවා මේ ඇගුළුම් ශාස්ත්‍රයේ ඉහළ තැනකටම යා හැකි පිරිසක් බවට අපිට පරිවර්තනය කරන්න පුළුවන්. අද උපාධියක් ගත්තත් ගරු අමාත්‍යවරුනි රුපියල් 35000 40000 50000 අපිට ලබා ගත හැක්කේ. නමුත් ගෙදර ඉඳන් මේ වැඩ කටයුතු කරන්න පුළුවන් හැකියාව ලැබුණොත් ලක්ෂ ගානක දේශීය සහ විදේශීය ඉල්ලුමක් පවතිනවා. අපි මේ සඳහා දිගු කාලෙ මං කිව්වේ අර 100ට ලක්ෂ 35ක ජන කොටසක් තරුණයන් පිරිසක් ඉදිරියේදී මේ අපේ මේ ඔබතුමා විනාඩි 10 කාලේ දැන් අවසන් වෙලා බොහොම ගරු කතානායකතුමනි උත්තර දෙන්න එපා ගරු කතානායකතුමනි. විනාඩි 10යි ප්‍රශ්නේ දීලා තියෙන්නේ. මේ ප්‍රශ්න මාලාවක් ඇහුවා පස්සේ ඒකට උත්තර දෙන්නත් එපා. මේ එනම් ගරු පක්ෂ නායකතුමනි මම ඊටු ටික සභාගත කරනවා. අපි ඒකාබද්ධ පක්ෂ විපක්ෂයට ભેදයකින් තොරව අපි මේ මුදල් උපයා ගැනීම සඳහා සියලු දෙනා මම ඔබතුමාට බොහොම ස්තුතිවන්ත වෙනවා. එදා වෙළඳ අමාත්‍යාංශයේ තිබ්බ මේ සාකච්ඡාවට පැමිණීම සම්බන්ධව ඒ තුලින් අපි සියලු දෙනාටම හැකියාව ලැබෙනවා සම්බන්ධ වෙලා කටයුතු කිරීමෙන් අපේ රටේ ඉදිරි සංවර්ධන කටයුතු කරගෙන යාම සම්බන්ධව අපිට හැකියාව ලැබෙයි කියලා ප්‍රාර්ථනා කරමින් ඊටු ටික මම සභාගත කරනවා. කොහොමද? ඔව් වීඩිසුන් මන්ත්‍රී මයික් මන්ට අහන්න. ඔව් ගරු කතානායකතුමනි අධ්‍යාපන ගරු ඇමතුමා සභානායකතුමා
අධ්‍යාපන ප්‍රතිසංස්කරණ සම්බන්ධව සහ ඉදිරි කටයුතු සම්බන්ධ අදහසක් පළ කරා. ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා. දීර්ඝ කාලයකට පස්සේ මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය වෙනුවෙන් ඔබතුමාගේ සක්‍රීය දායකත්වය හිටපු රාජ්‍ය ඇමතිවරයා අද කැබිනට් ඇමතිවරයා බවට පත් වීම නිසා අපි හිතනවා මේක කරන්න පුළුවන් වෙයි කියලා. ගරු ඇමතිතුමනි ඔබතුමාගේ අවධානය යොමු කරන්නේ 20 මේ 22 මේ වසර තුනම මම හිතන්නේ රටේ ආර්ථික අර්බුදයට වඩා බරපතලම ප්‍රශ්නයට මුහුණ දුන්නේ අධ්‍යාපන ශ්‍රේෂ්ඨය. ආර්ථික අර්බුදය අපිට ගොඩ ගන්න පුළුවන්. නමුත් අධ්‍යාපන අර්බුදය අධ්‍යාපන ශ්‍රේෂ්ඨය කරා වැටීම ගොඩ ගන්න එක ලේසි එකක් නොවන බව පේන තියෙන කාරණාව. 20යි 21යි අවුරුදු දෙකේම ලර්නින් ලොස්ට් එක අධ්‍යාපන අහිමිවීමේ ප්‍රතිශතය 80ක් 90ක්. නිසක වශයෙන්ම මේ අවුරුද්දේ 75ක් 60ක් විතර වේවි අධ්‍යාපන අහිමිවීමේ ප්‍රතිශතය. දැන් ඒ වෙනුවෙන් ඔබතුමාලා ක්‍රියාමාර්ග අරගෙන මාර්තු මාසෙ දක්වා වාරය කල් දාලා විභාගات වෙනස් කරලා අපේ හඬට අහුම්කම් දීලා විභාග දාලා ළමයින් සහ ඒ සියලු දෙනා වෙනුවෙන් වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරනවා. ස්තුතියි. හැබැයි හැමදාම මේක මේ විදිහට යන්න බෑ ගරු අධ්‍යාපන ඇමතුමනේ. ඒ කියන්නේ 20යි 23 වසරේදී ඔබතුමාට යෝජනා කරනවා මොකද මේක තුල මුළු සිස්ටම් එක පද්ධතියම විනාශ වෙලා. පෙර පාසලේ ඉන්න දරුවා ආතප්පාතක් නැහැ මොන අවුරුද්දේ ඉස්කෝලේට යන්නද කියලා. පළවෙනි ශ්‍රේණියේ ඉඳලා දරුවා ඊළඟ පන්තියට යන්න. උපකාරක පන්ති ශ්‍රේෂ්ඨයත් අධ්‍යාපන ශ්‍රේෂ්ඨයත් මේ හැම දෙයක්ම කඩාගෙන වැටලා තියෙන්නේ. ඒ නිසා ඔබතුමාගෙන් ඉල්ලා සිටිනවා 20යි 23 ඔබතුමා වරක අවස්ථාවක ප්‍රකාශ කරා 20යි 23 අවුරුද්දේ සිලබස් එක අඩු කරලා හරි. එහෙම නැත්නම් සිලබස් එක අඩු කරලා සහ ඒ විෂය නිර්දේශ ආවරණ කරන කාල වේලාවන් වැඩි කරලා හරි 20යි 23 මේ අවනඩුව බේරගනිමු. නැතුණොත් ඉතින් වෙන්නේ තවත් මොකක් හරි ප්‍රශ්නයක් ආවා. දැන් අරගලය ආවා, කොවිඩ් ආවා, උද්ඝෝෂණ ආවා, හෙටනින්ද දැන් ආයෙත් සාරි හුටපට ඒවි. මොකක් හරි ප්‍රශ්නයක් ඇවිල්ලා ආයෙත් මේක 20යි 24ට තල්ලු වෙනවා. ඒක නිසා ලබන අවුරුද්දේ මාර්තු ඉඳලා يعني අප්‍රේල් මාසයේ ඉඳලා දෙසැම්බර් මාසයේ දක්වා විෂය නිර්දේශ කෙටි කරලා විභාගات ඒ අවුරුද්දෙන් පවත්වන්න අවශ්‍ය මැදිහත් වීම වෙන්නේ. ඒ වගේම ගරු ඇමතුමනි ඔබතුමාගෙන් ගෞරවයෙන් ඉල්ලනවා මේ පාසල් උපකරණ සම්බන්ධව මේ සභාවේ මතයක් ඔබතුමා ප්‍රායෝගික මිනිසෙක් විදියට අද පාසල් පද්ධතිය තුළ බරපතල ප්‍රශ්නයක් දරුවන්ට ඒ අවශ්‍ය උපකරණ ටික ලබා දෙන්න ඉඩ කඩක් නැහැ. මිල අධික වෙලා තියෙනවා. දැන් ඒ ASCII සෙස් බද්ධ තුළ කඩදාසි සංවිධානයක් හරි ආයතනයක් කරලා මෙන්න මේ ළමයින්ගේ පාසල් උපකරණ සම්බන්ධවත් මැදිහත් වෙන්න කියන කාරණාවත් ලබන අවුරුද්දේ මේ අර්බුදය ලර්නින් ලොස්ට් එක අඩු කරගෙන යන්න පුළුවන් ක්‍රියාදාමයක් කරන්න කියන එක ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. ගරු කතානායකතුමනි විශේෂයෙන්ම මේ වර්ෂය තුලදීම මුලින් සැලසුම් කළ හැට අපේ විෂයමාලා අවසන් කිරීම යාවත් කාලින් කිරීම තමයි අපි කටයුතු කරගෙන ගියේ. නමුත් අපේ ගරු මන්ත්‍රීතුමන්ලගේ ඉල්ලීමත් උසස් පෙළ විභාගයට තව කාලයක් දිය යුතු නිසා අපිට සිද්ධ වුණා උසස් පෙළ විභාගයේ ජනවාරි 23 දක්වා කල් දාන්න. හැබැයි දෙසැම්බර් 22 දක්වා දැන් දෙසැම්බර් 2 අවසන් වෙන දෙවැනි වාරය නැවත 5 වෙනිදා 3 වෙනි වාරය ආරම්භ කළා. අපි දිගටම පවත්වාගෙන යනවා. දෙසැම්බර් 22 වෙනි වාරය දීලා ආයි පටන් ගන්නේ 10. ඉතින් අපි මාර්තු මාසය තුලදී මේ අවුරුදු විෂය නිර්දේශය ආවරණය කරනවා. මේ 2023 දුරදී අපි උත්සාහ කරනවා බොහෝ දුරට නිවාඩු කාලය අඩු කළා, පාසල් කාලය වැඩි කළා, විෂය නිර්දේශය ඒ වර්ෂය තුලදී බොහෝ දුරට අවසන් කරගන්න. එහෙම වුණොත් අපිට සාමාන්‍ය පෙළ උසස් පෙළ විභාග ඒ නිශ්චිත කාල සීමාවන් වලට ඉදිරියට ගන්න පුළුවන්කම තියෙවි. දැන් කට් ඔෆ් මාක් එක තව සති දෙක තුනක් ඇතුළත ලබා දෙන්න කටයුතු කරනවා විශ්වවිද්‍යාල ප්‍රවේශයට. ඒ වගේම පාසල් උපකරණ පිළිබඳව ලබන සවුන්දට මම අමාත්‍ය මණ්ඩල සටහනක් ඉදිරිපත් කරලා තිනවා සෙස් පද්ද ඉවත් කර ගැනීම සඳහා පාසල් උපකරණ සම්බන්ධයෙන්. හරි බොහොම ස්තුතියි සුමිතාත්මතුමා. එතුමාගේ වරප්‍රසාද ප්‍රශ්නයක් තියෙනවා. කරුණාකරලා අපි දැන් ඔතනින් බුදුමා ගරු කතානායකතුමනි විශේෂයෙන් මේ මගේ වරප්‍රසාද පිළිබඳ ප්‍රශ්නයක් ඊයේ මම පාර්ලිමේන්තුවේ යම් ප්‍රකාශයක් කළාට පස්සේ ගරු විපක්ෂයේ සංවිධායකතුමා ප්‍රකාශ කළා මේ එතුමා සමග මම කතා කරා කියලා පහුගිය කාලෙක 25 දෙනෙක් එක්ක විපක්ෂයට එනවයි කියලා. ගරු කතානායකතුමනි මේක සහගාන අපරාධ ප්‍රකාශයක්. ඒ වගේම මේක ඊටාම මේ අසත්‍ය සාවද්‍ය ඒ වගේම ඇඟ කිලිපොලා ගියා මට මේ වගේ ප්‍රකාශයක් කරාම. මොකද මේ කාලේ සමහර മന്ത്രിවරු එහෙට මෙහෙට මාරු වෙන කාලෙක එවැනි දේවල් කිව්වහම යම් කෙනෙකුට ඇත්තයි කියලා හිතෙන්නත් පුළුවන්. ඉතින් ඒ නිසා මේ තුලින් මුළු මහත් රටත් ලෝකයක් සමහර වෙලාවට අපි පිළිබඳව වැරදි අවබෝධයක් ගන්න පුළුවන්. මේ විශේෂයෙන් පහුගිය දිනවල විවිධ හේතු නිසා മന്ത്രിවරු එහෙට මෙහෙට මාරු වුණා. ඒ තත්ත්වයේ තුල මේ අසත්‍ය ප්‍රකාශයෙන් මා පිළිබඳව වැරදි අදහසක් සමාජගත වෙන්න පුළුවන්. අනික පාර්ලිමේන්තුවේ වරප්‍රසාද වලට මුවා වෙලා එතුමා මේ ප්‍රකාශය කළේ. ඒ නිසා මා පිළිබඳව ඇතිවෙච්ච තත්ත්වය පිළිබඳව මම කනගාටු ප්‍රකාශ කරන ගමන් ඒකට විරෝධය ප්‍රකාශ කරනවා. ඒ වගේම මම මහජන ඔබතුමා දන්නවා මහජනීය මම පාර්ලිමේන්තුවට අලුත් වුණාට මහජනීය යුද්ධයක් විදිහට ප්‍රාදේශ සභාවේ ඉඳලා වසර 20ක කාලයක්
කාලයක් ඇවිල්ලා මේ කාලය තුල කිසි අවස්ථාවක පිළිමාරු කරන්න නැතුව ඇවිල්ලා තියෙනවා. එසේ මම ආණ්ඩුවේ മന്ത്രിවරයෙක් වුණත් මම පහුගිය කාලේ ආණ්ඩුවේ එහෙයියෙක් වුණේ නැහැ. දිගින් දිගටම මම රටේ මට ඡන්ද දුන ජනතාවගේ ඕනෑකම් අවශ්‍යතා මේ පාර්ලිමේන්තුව තුළ නියෝජනය කරලා කතා කළා. ඒ වගේම රටේ ප්‍රශ්නවලදී අපි ජනාධිපතිතුමා, අගමැතිතුමා, මැති ඇමතිවරු එක්ක හැප්පිලා කතා කරලා තියෙනවා. කොන්ද කෙලින් තියාගෙන අපේ අදහස් ප්‍රකාශ කරලා තියෙනවා. ඉතින් එවැනි තත්ත්වයක් තුළ යුක්තිය සාධාරණ වෙනුවෙන් හෘදය වෙනුවෙන් කතා කරපු අපිව මේ වාසි වර්ධන සඳහා පිල්මාරු කරන മന്ത്രിවරයෙක් බවට යෝජනා කිරීම මා පහත් අසත්‍ය ප්‍රකාශයක් කියන කාරණාව විශේෂයෙන් මතක් කරනවා. ඒ වගේම මෙවැනි වාතාවරණයකදී පවා යම් යම් වාසිසාගත තත්ත්වයක තුල පවා විපක්ෂයට ලැබෙන සහයෝගයක් හරි මෙතුමාලගේ මේ අසත්‍ය ප්‍රකාශ නිසා මම හිතන්නේ ඇති වෙන්නේ නැහැ. විශේෂයෙන් මෙවැනි තත්ත්වයක් තුල මට එවැනි අයත් එක්ක එකතු වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මම කවදාවත් මම එතුමාගෙන් අහුවා මගේ නමවත් දන්නවද කියලා. කවදාවත් එතුමත් එක්ක එහෙම දුරකථනයෙන් හරි වෙනම සාකච්ඡාවකට අවස්ථා කාලයක් කරන්නේ නැහැ. මම විපක්ෂයේ තරුණ මන්ත්‍රීවරු අපිත් එක්ක ඩිබේට් වලට එනවා. ඒ අයත් එක්ක හම්බෙලා අපි කතා කරලා තියෙනවා. කතානායකතුමා මිත්‍රත්වයේ එහෙ අර මෙහෙම දේශපාලන කතාවක් කරලා නැහැ. ඉතින් මුල් පෙළේ විපක්ෂයේ වගකිය යුතු ප්‍රධානීකද අපි විපක්ෂයේ නායකතුමාට වගකිය යුත්තන්ට ගරු කරනවා ජ්‍යෙෂ්ඨයන්ට. හැබැයි ඒ ජ්‍යෙෂ්ඨයෝ අපිට ආදර්ශ දෙන්න ඕන වෙලාවක අපිට විහිළු සපයනවා මේ වගේ ප්‍රකාශ කළා. පාර්ලිමේන්තුවේ වරප්‍රසාද වලට මුවා වෙලා ගරු කතානායකතුමනි ඒ අය දේශපාලන ඝාතනයක් අපේ ජීවිතේ ඝාතනය කිරීම මේ වෙන්නේ. අපි බොහොම පුංචි තැන්වලින් මේ රටේ මේ තැනට ආවේ. ඉතින් විශේෂයෙන් මම එදා මෙතුමත් එක්ක මම සමහරට ගැටින් ඇතිලා තියෙනවා මේ සභාවේ යම් යම් මෙතුමා කරන ප්‍රකාශ වලට අපේ අදහස් ප්‍රකාශ කළා. ඒ නිසා ඒ තරහට ප්‍රකාශ කරාද කියලා දන්නේ නැහැ. මම හිතනවා එතුමාට වැරද්දක් වෙන්නේ නැති කියලා. මොකද එතුමා පස්සේ මම සේමසිංහ ඇමතිතුමා ළඟට ගිහිල්ලා ඇහුවාම එතුමා කිව්වා එහෙනම් ඔබතුමා වෙන්නේ නැතුව ඇති කියලා. ඉතින් එහෙම වගකීමකින් තොරව ඇයි මේ නායකයෝ මෙහෙම කරන්නේ? ඒකෙන් අපේ ජීවිතේට විශාල කළු පැල්ලම් එකතු වෙනවා. ඒ නිසා ඒක නිවැරදි කරන්න කියලා තිල්ලන ගමන් ඒ ප්‍රකාශයේ එතුමා ඇත්තයි කියලා හිතනවා නම් මං කියනවා ඒක ඔප්පු කරන්න එතුමාට බැරි නම් එතුමා ඉල්ලා අස්සෙන්න ඕන. මම ඒක වැරද්ද කරලා තියෙනවා මං ඉල්ලා අස්සෙන්න ලෑස්ති. ඒ නිසා මං එහෙම ප්‍රකාශයක් කොහෙවත් කරලා නැහැ, මුණ ගැහිලා නැහැ, අවස්ථාවක් ඉල්ලලා නැහැ. මේ සම්බන්ධව පරීක්ෂණයක් කරන්න කියලා ගෞරවයෙන් ඉල්ලනවා. ඒ වගේම මේක හැන්ඩ්ෂාට් ගත වෙලා තියෙනවා නම් ඒක ඉවත් කරන්න කියලාත් ඉල්ලනවා. ඒ වගේම ගරු කතානායකතුමනි අපි ඉදිරිපත් කරන සත්‍ය නීතිගරුක අදහස් විශේෂයෙන් මං ඊයේ කිව්වේ දොළවත්ත මන්ත්‍රීතුමා කියපු අවස්ථාවේ තරුණ නියෝජනය අවශ්‍යයි කියන කාරණාවේදී පළාත් පාලන ඇතුළට මම ඒ වෙලාවේ අදහසක් ඉදිරිපත් කළා. මමත් තරුණයෙක් විදියට තමයි සම්පකාරයට අධ්‍යක්ෂකවරයෙක් කියලා ආවේ. ඒ වගේම පළාත් පාලනයට ආවේ දිවංගත ප්‍රේමදාස මැතිතුමාගේ උදාර සංකල්පය නිසා. ඉතින් ඒ සංකල්පයේ තුල තවත් අපේ රටේ තරුණයන්ට පළාත් පාලන ආයතනයේට පළාත් සභාවට පාර්ලිමේන්තුවට ඇවිල්ලා රටේ මේ යුග මෙහෙවර යුතුයකම් ඉෂ්ට කරන්න ජනතාවගේ අවස්ථාව දෙන්න කියලා මම කිව්වේ හැකි ඉක්මනින් පවතින මුල්ම ඡන්දෙදී. ඉතින් ඒක ප්‍රකාශ කළා කියලා එතුමා මේ වගේ අසත්‍ය ප්‍රකාශයක් කිරීම පිළිබඳව අපි බලවත් විරෝධය ප්‍රකාශ කරන ගමන් මේක නිවැරදි කරන්න කියලා තිල්ලනවා. එතුමා මහත්මයෙක් නම් ඒක නිවැරදි කරන්න ඔබතුමා කරුණා කරලා. ඔබතුමාත් එහෙම කතා කරලා නැහැ. ඒ නිසා ගරු විපක්ෂ නායකතුමාගේ මම අවධානය යොමු කරනවා ඔබතුමා වගකීම් යුක්තෙක් විදියට මෙවැනි අසත්‍ය ප්‍රකාශ කරන්න ඉඩ දෙන්න එපා. ඔබතුමාලගේ මතවාද වෙනස් වෙන්න පුළුවන්, අපේ මතවාද වෙනස් වෙන්න පුළුවන්, අපි විවිධ ගැටුම් ඇති වෙන්න පුළුවන්. හැබැයි චරිත ඝාතනය කරන්න එපා. ඉස්සරහට ඇවිල්ලා වෙඩි තියලා ප්‍රකාශ කරලා ජීවිතයට හානි කරන්න එපා කියලා බොහොම ගෞරවයෙන් ඉල්ලනවා. දැන් ප්‍රමාණවත්. ඔව්. කිරියල් එමතුමා පිළිතුරක් දෙනවද නැත්නම් වරප්‍රසාද ප්‍රශ්නේ? ගරු කතානායකතුමනි මේ මාසේ විශේෂයෙන්ම ආණ්ඩු පක්ෂයේ හිටපු කීප දෙනෙක් අපිට දුරකථනයෙන් කතා කරුවා. වැල නොකිරී කතා කරුවා. විපක්ෂ නායකතුමාට සහායක දෙන්න කැමති කියලා. දිනපතා කෝල් 7-8ක් ආවා. ඉතින් අරගලේ කාලේ ඉතින් මම ඔබතුමාට කියන්න ඕන දවසක් මගේ කාර්යාලයේ ඉන්නකොට මට දුරකථන පරිවිඩයක් අඩුවෙල මන්ත්‍රීතුමා ජගත් කුමාර 25ක් එක්ක සජිත් සහායක දෙන්න කැමතියි කියලා ඒ කතා කරපු එක්කෙනා කිව්වා. ඉතින් ඇත්ත වශයෙන්ම එතුමා කියනවා එතුමා කතා කරුවේ නැහැ කියලා මම ඒක පිළිගන්නවා. ඒ වගේම ගරු කතානායකතුමනි ඔබතුමාට මම කතා කරුවා මට විඩාලේ දෙන්න කියලා අපේ කේලියපතුමත් ඉන්න නිසා මාඩුවර පිළිකාරවෝලේ නෝ මාඩුවර ගරු කතානායකතුමනි ප්ලීස් දැන් මම ඒකට උත්තර දුන්නනේ. මාඩුවර පිළිකාරවෝලේ ලයිට් කපලා එතුමා ඉල්ලාස් කරගත්තේ.
මම කිව්වොත් එහෙම සජිත් ප්‍රේමදාස මහත්මයාව පාවලා දීලා එතුමා ජනාධිපතිතුමත් එක්ක කතා කරා ඊයේ පෙරේද කියලා මම කිව්වොත් ඒක ඇත්ත කියලා පිළිගන්නවද? එහෙම කතා කරලා ඇති එතුමාලා. හැබැයි මම එහෙම කතා කරලා නැහැ. එවැනි අය කතා කරලා ඇති. හැබැයි අපේ නම කියලා කියන එක වැරදි. ඒ නිසා මේකට හරිනම් අධිකරණ ක්‍රියාමාර්ගයක් ගන්න ඕනේ. මේ පාර්ලිමේන්තුවේ නිසා මේ වරප්‍රසාද වල මුවා වෙලා මෙහෙම කරන්න එපා කියලා ඉල්ලනවා. ගරු කතානායකතුමනි මෙතුමාට මං කියපුවේ තේරුන්නේ නැහැ. මම කිව්වා අරගලේ කාලේ මේ ඉස්සරහින් ඉන්න හැම එක්කෙනෙක් වගේ මට කතා කරුවා. බටහෙරන් මට නම් 100ක් විතර කියන්නේ වෙයි. මට නම් 100ක් විතර කියන්නේ මම එහෙම කිව්වේ නෑ. කේලි ඇමතුමාගෙන් එතකොට ගරු කතානායකතුමනි මහනුවර පිළිකාරෝරේ ලයිට් කපලා ලක්ෂ 48ක බිලක් තියෙනවා. ලෙඩ්ඩුන්ට බෙහෙත් කිරීම නවත්තලා ඔබතුමා දන්නවා රේඩියම් ට්‍රීට්මන්ට් පුච්චන එක කරන්න එපා. මට ඊයේ දොස්තර කෙනෙක් කතා කරලා කිව්වා මම කේලි ඇමතුමට පෞද්ගලිකවත් කතා කරුවා මේ ලයිට් බිල ගෙවලා ප්‍රතිකාර කරන්න අවස්ථාවක් ලබා දෙන්න එච්චරයි. රාජික සේනාරත්න මන්ත්‍රීතුමාගේ ප්‍රශ්නයක් අහනවා කිව්වනේ. රාජිත සේනාරත්න මන්ත්‍රීතුමා ඔබතුමාට ප්‍රශ්නයක් තියෙනවා පැහැදිලි කරන්න. ඔව් ඇමතුමා. අන්දව ඒ තියෙන මට පිළිවෙල මම කතා කරන්න මට ඒක දරුණු දීලා තිබ්බේ නැහැ. ඒක එක දෙවනි කතාව අර ඔබතුමා කිව්වනේ මොකද කතා කරයි කියලා මේ ඉස්සරහ පෙළියේ. ඔබතුමා පෙරේදම කතා කරලා මට කිව්වා ඡන්දේ නම් තියන්න යන්න එපයි කියලා නේ. ඒවත් කිව්වා. ඒකෙන් මේ එහෙම මේ පෞද්ගලික කතා කරනවා ප්‍රසිද්ධිය කියන්නේ ඒක හොඳ නැහැ ගරුවා. ඔව් සුදී හරි. ඔබතුමාගේ ප්‍රශ්නයක් තියෙනවද? ඉස්සරහ වාඩි වෙලා ඉන්නයි නෙවෙයි. ඒ පැත්තේ ඉන්න විශාල පිරිසක් කතා කරනවා. ඔය අනවශ්‍ය මාතෘකාව නතර කරමු. හරි. බොහොම ස්තුතියි. දැන් අපි එහෙනම් අද දිනේ නියමිත කටයුතු පටන් ගනිමු. යෝජනා විඩුවන් දැනුම් දීම සභානායකතුමා. නෑ ඉවරයි. ගරු කතානායකතුමනි දැන් පැය විනාඩි 12ක් ගිහිල්ලා. න්‍යායපත්‍රයේ ප්‍රධාන කටයුතු අංක 211 දක්වා විෂයන් පිළිබඳ වැඩ අද දින රැස්වීමේදී පාර්ලිමේන්තුවේ ස්ථාවර නියෝග 27 විදුලි දාණයෙන් නිදහස් වේ යුතුය. ඔව්. සභාව එකඟද? ඔව්. ඉන්නේ මේ ඉවර කරන්න. සෞඛ්‍ය මන්ත්‍රීතුමාගෙන් ප්‍රශ්නයක් අහන්න තියෙනවා. රාජිත මන්ත්‍රීතුමා. අර මේ ප්‍රශ්නය ගැන කතා කරේ මේ අවුරුදු 63 60 එතුමත් එක්ක මම දීර්ඝ සාකච්ඡාවක් කරා මේ සෞඛ්‍ය කාර්ක සභාවේදීත්. එතකොට ඔබතුමා පිළි අරගෙන මොකද මම උදාහරණ පිළිගත්තා මේ පෙන්වා එකක් කුරුණෑගල රෝහලේ ලංකාවේ වැඩිම දරු ප්‍රසූත සිදුවන රෝහලේ ඉන්න වියෝජිස්ට් 3 දෙනාගෙන් දෙන්නෙක් යනවා. දැන් අපේ කළුතර රෝහලේ ඉන්න පැතොලොජිස්ට් 3 දෙනාගෙන් දෙන්නෙක් ඉවත් වෙලා යනවා. දැන් මේ ඔබතුමාට මේවා ඉදිරිපත් කරන අමාත්‍යාංශ නිලධාරීන් මේවා පිළිබඳ ස්ථානගත වාර්තා මොනවත් නැතුව තමයි ඔය නිකන් උඩින් එකපාරට කට්ටියව මේ විශ්‍රාම යන දිනය තීන්දුව කරගන්නේ. ඒකෙන්ද ඔබතුමාට විශාල අර්බුදයක් එනවා. දැනට විශාල ඖෂධ අර්බුදයක් තිබෙනවා මේකේ. ඒක ගැන කරන අතරේ අනිත් පැත්තෙන් රෝහල් වල වෛද්‍යවරු නැති වුණොත් රෝහල් ඇතුලේ අරගලයක් ඇති වෙනවා. මිනිස්සු ප්‍රතිකාරය ඉල්ලලා. ඒ නිසා මේ තියෙන අර්බුදාස්සේ තව අර්බුදයක් නිර්මාණය කරගන්න එපා. මම කියන්නේ සියලු වෛද්‍යවරු නෙවෙයි මම පැහැදිලිව ඔබතුමාට කිව්වා. මේක අපි ගණනය කරේ මේ කවුරුවක්වත් ඉල්ලීම පිටවත් නෙවෙයි. පශ්චාත් මේ වෛද්‍ය උපාධි ආයතනයේ සභාපතිවරයාත් ඒ බෝඩ් ඔෆ් ස්ටඩි සභාපතිවරු ඔක්කොමත් ගෙනල්ලා සාකච්ඡාවක් කරලා තමයි මේ 63ට ගත්තේ. මොකද ඒක හැමදාටම 63 නෙවෙයි මේ වෛද්‍ය අර්බුදය නැති වෙනකම්. දැන් පෞගිය කාලයේ පරිච්ඡේදය තුල දැන්ට 200ක් විතර විශේෂඥ වෛද්‍යවරු දිවයිනෙන් ඉවත් වෙලා තියෙනවා. සමහරක දන්නලා තියෙනවා, සමහරු නොදන්නා අය ගියාලා තියෙනවා. සමහර රටවල් වල ඕස්ට්‍රේලියාව වගේ රටවල් වල දැන් විවෘත කරලා තියෙන ඕන වෙලාවක ඇවිල්ලා මේ කරන්නේ. එයාට සර්ජන් කෙනෙක් ගියොත් සර්ජන් පෝස්ට් එක නැති වුණාට රෙසිඩෙන්ෂල් සර්ජන් පෝස්ට් එකක් හම්බ වෙනවා. ඉතින් මේ තත්ත්වය යටතේ මේ රටේ තියෙන ආර්ථික අර්බුදයත් එක්ක මේ කට්ටිය මේ මහා විශාල ගණනයක් ඇති වෙනවා. ඒ තත්ත්වය යටතේ සෞඛ්‍ය කියන එක ඉතාමත්ම දරුණුම අර්බුදයකට යනවා මේ ආර්ථික අර්බුදයත් එක්ක. ඒ නිසා අඩු ගානේ ඔබතුමාරේ එකඟ වුණා වගේ මේක නැවත සලකලා බලන්න මේ විශේෂඥ වෛද්‍යවරුන්ට. හැමෝටම නෙවෙයි මං කියන්නේ. මෙන්න මේ කට්ටියව මේ තියෙන ප්‍රතිපාදනයෙන් ඉවත් කරලා ඔබතුමා මේ තවත් අර්බුදයක් හදාගන්නේ නැතුව
මේ සෞඛ්‍ය අර්බුදයකට ගන්න එපයි කියලා ඒකයි මගේ ඉල්ලීම. ඔව් ඇමතුමා මම හිතන්නේ කාර්ක සභාවේදී මේ සම්බන්ධව සාකච්ඡා කරා. ඔබතුමා හිටපු ඇමතිවරයා හැටියට ඔබතුමාගේ ඉදිරිපත් කරපු කරුණු සම්බන්ධව උන්කන් දීමක් කරා උවමනාවේ. මේ සම්බන්ධව අපේ දක්ත ඔබතුමා කියන විදිහට දක්ත නැතුව නෙමෙයි මම කතා කරේ. දක්ත සියල්ලම සතුව තියෙනවා. හැබැයි ඒ සම්බන්ධව අපේ විපක්ෂ නායක ගරු විපක්ෂ නායකතුමා කතා කරපු විදිහට මේ කතාවේ දෙපැත්තක් ගැන කතා වෙනවා. දෙගොල්ලෝ දෙවිදිහකට කතා වෙනවා මේ ගැන මේ කළ යුතු කණ්ඩායමක් කියනවා තවත් කණ්ඩායමක් කියනවා මේ කළ යුතු නැහැ කියලා. එතන ඉන්නේ 239ක ප්‍රශ්නයක් කන්සල්ටන්ස්ලා ගත්තොත් 239ක ප්‍රශ්නයක් තමයි 60 කියන්නේ. ඒකටත් අපි අවුරුද්දක කාලයක් වෙන් කරලා තියෙනවා. ඒ සම්බන්ධව නැවත වරක් ඒ සම්බන්ධව බලන්නට පුළුවන්. හැබැයි නීතිමය තත්ත්වය සම්බන්ධව තියෙන්නේ අර මං කියාපු ප්‍රශ්නේ. මොකද පාර්ලිමේන්තුවේ අතුරු අයවැයෙන් සම්මත වෙච්ච නිසා ඒ පාර්ලිමේන්තුවට ගෙනා යුතුයි. ඊට පසුව බලන්න ඕනේ. එහෙම නැති වුණොත් වෙන ප්‍රශ්නේ තමයි 60 දී තියෙන එක ජාතික ප්‍රතිපත්තියක් හැටියට ක්‍රියාත්මක වුණොත් 60 දී සියලු දෙනාම යනවා. ඒ නිසා අපි ඒකට කඩින් කඩ වැඩ පිළිවෙලකට යොදලා තියෙනවා. දෙවනි කරුණ තමයි මේ කියන කණ්ඩායම් මේ තරම්ම උනන්දුවක් දක්වන නිසාම රාජ්‍ය පරිපාලන ගරු අග්‍රාමාත්‍යතුමාත් යටතේ තිබෙන රාජ්‍ය පරිපාලන ලේකම්තුමාත් එක්ක සාකච්ඡා කරපුවාම පැහැදිලිවම ආයතන සංග්‍රහයේ තියෙනවා වසරකට ඉල්ලීමක් අඩුව වසරක දීර්ඝ කරන්න පුළුවන් තවත් වසරකට නැවත දීර්ඝ කරන්නට පුළුවන්. ඉතින් ඒ වසරෙන් වසර යන එක වසර දෙකම එක වතාවටම එකඟ වෙන්නට රාජ්‍ය පරිපාලනාංශයේ ලේකම්තුමා එකඟ වෙලා තියෙනවා. ඉතින් ඒ දෙත් කරන්නට පුළුවන්. ඉතින් මේකේ ඔප්ෂන්ස් එහෙම නැත්නම් විකල්ප ගණනාවක් තියෙනවා. ඒකේ හොඳම විදිහ අපි සැලකෙල්ලටගෙන ඒක ක්‍රියාත්මක කරන ඔබතුමා කියන එක දෙයක් තමයි මේ ළමාරෝහලේ ඊයේ බාර දුනා කාඩියෝතොරැසික් සර්ජන්. හොඳේ ඒකේ අධ්‍යක්ෂකවරයා එයාට ප්ලීඩ් කරා. අනේ යන්න එපා මේ වෙකම ශල්‍ය කර්ම ඔක්කොම කඩාගෙන වැටෙනවා. ඔයම රෙකමන්ඩ් කරලා තව අවුරුද්දක් නෑ මට අවශ්‍ය නෑනේ. ඔයගලන්ට අවශ්‍ය නෑනේ අපිව මම දාලා යනවා කියලා ගෙනලා රෙසිග්නේෂන් දාලා තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ විශාල අර්බුදයකට යනවා රෝහල්. කරලා හරි. ඔව් කිරෙල් මත. සෞඛ්‍ය අමාත්‍යතුමා කිව්වා අයවැයෙන් පාස් වෙච්ච හැම දෙයක්ම ක්‍රියාත්මක කරන්න ඕනේ කියලා. එහෙම දෙයක් නැහැ. අයවැයෙන් පාස් වුණාම දෙවනුව පනතක් කර රෙගියුලේෂන් එකක් කර ගේන්න ඕන. ඉතින් අයවැයෙන් සම්මත වුණාට දැන් මේක සම්බන්ධයෙන් ප්‍රශ්නයක් ඇති වෙලා තියෙන නිසා ආණ්ඩුවට ඕන නම් ඒ ක්‍රියාත්මක කරන්න පුළුවන්. නැත්නම් ප්‍රමාද කරන්න පුළුවන්. එච්චරයි. හරි. අමතක ඒකම තමයි මේ ක්‍රියාත්මක කරන්න හදන්නේ. මොකද රෙගියුලේෂන් එක ගේන්න තමයි මේ කතා කරන්නේ. So what he said was because it has been passed by the budget, we have to implement it. There is no such thing. After it's passed by the budget, you have to bring either regulation or act to complete the budget proposals. This so is the exactly government won because there are several cases. No, I mean this is exactly. Nadu tulak tiyena because there are 3 cases in the appeal court. Honorable Leader of the House can differ. That is exactly. Can you? That is exactly what we are trying to do. It bring the regulation. පළමුවන උපලේඛනයේ විදුබල අමාත්‍යාංශය ශීර්ෂාංක 119 ජල සම්පදාන අමාත්‍යාංශයේ ශීර්ෂාංක 166 සහ 332 සලකා බැලීම අද රවුෆ් හකීම් මැතිතුමා ආරම්භ කරා. Bismillahirrahmanirrahim. Honorable Speaker, අද දින විවාදිත ගෙනෙන බලශක්ති අමාත්‍යාංශයේ සහ ජල සම්පාදන අමාත්‍යාංශයේ වැය ශීර්ෂවල රුපියල් 10ක් කපා හැරීමෙන් ඉල්ලා සිටිනවා. මුලින්ම මම මගේ කතාවට එන්න පෙර
විදුලි බලශක්තිය අමාත්‍යතුමාගෙන් ඉල්ලීමක් කරන්න කැමති. මුලින්ම මම මේක තමයි මේ කරුවෙත් කියා සිටියා. ඒ කියන්නේ මේ ආගමික සිද්ධාස්ථානවලට පනවලා තියෙන මේ අලුතෙන් සංශෝධිත විදුලි බල බිල පිළිබඳ විශාල ආందోලනාත්මක තත්ත්වයක් තිබෙනවා. ඔබතුමා ඒක දන්නවා. හැම ආගමික සිද්ධාස්ථානයකටම මේක දරා ගන්න බැරි තත්ත්වයක් තිබුණත් සමහර ආගමික සිද්ධාස්ථාන තියෙන්න පුළුවන්. පොසත් පන්සල් තියෙන්න පුළුවන්, පල්ලි තියෙන්න පුළුවන්, කෝවිල් තියෙන්න පුළුවන්. නමුත් දුෂ්කර ප්‍රදේශවල මේ සිද්ධාස්ථාන වලට විශාල ප්‍රශ්නයක් වෙලා තිබෙනවා. මේ පිළිබඳව අර පුරාජනනීය විදුලි බල ක්‍රමයක් ලබා දෙන්න කටයුතු කරනවායි කියලා කිව්වට ඒකටත් විශාල කාලයක් ගත වෙනවා. ඒකට විවිධමක් ගත වෙනවා. ඒ පිළිබඳව යම් ක්‍රමවේදයක් අවශ්‍යයි. පිළිබඳව යම් විදිහකින් යම් උත්තරයක් ලබා දෙන්න පුළුවන් නම් අපි ඒ පිළිබඳව සූතිවන්ත වෙනවා. Mr. Speaker, I would like to deal with this subject of the two important ministries which is being debated today, both the power and energy as well as water supply. We know that the country is emerging from a very difficult crisis situation. The economy is contracting. With the contraction of the economy, all sectors are getting seriously affected. These two public utilities are connected with the daily life of everyone in this country, not simply the citizens, even the business sector. Therefore, when Sri Lanka emerges from these socio-economic disruptions, particularly when it comes to price revisions, we know with the staff level agreement of the International Monetary Fund, the government is obliged to try, and particularly in the areas of public utilities, to have cost-reflective pricing. Now, this issue, as far as the water supply sector is concerned, I know for certain because I, as a minister, in the past have several times tried to revise the charges in the water supply sector, but due to a variety of political reasons, it became virtually impossible. But however, now almost 70% increase in the water tariff has taken place. But I would like to tell the minister that the common criteria in most part of the world, the developed world, is that when it comes to pricing of electricity and water, it should be considered as a 2:3 formula. Now, for instance, in places like Singapore, if electricity tariff is 300 rupees, the water tariff should be 200. But this is the common practice in most of the countries where this type of pricing is adopted. But of course, we have had long resistance to price revision in these areas. But we know for certain that energy costs when it comes to water purification is also quite high. Apart from that, I'm pleased to hear from both these sectors that as a policy decision, recruitments have all been curtailed. And that is a welcome matter. But when it comes to essential recruitment, there is no bar to make those recruitments. In the meantime, now in the water sector, we find there was a very ambitious program to allocate almost 1 trillion rupees for a 5-year span. I have in the past also questioned this, because whether this is a very realistic target, for the reason that
it is not simply increasing the water distribution in the country. What about the water sources? Now, if I analyze this issue, now you will understand that to reach this level, now of almost now we have, it is understood that almost 53% of pipe-borne water supply, we have, now we extract almost about 2 million cubic meters per day from variety of water sources. Now we are expecting to add another 24% coverage. Now to achieve this almost 45% coverage, we took almost 70 years. But within another further 5 years, a very short period, we are trying to achieve an additional 24% coverage. Now that would mean we will need another further almost 2 million cubic meters of water. Now where are we going to extract this from? Now this is the biggest problem. So therefore, in your public investment program, it is important for us to look at the existing water sources. Now we must say that both the Power and Energy Ministry as well as the Water Supply Ministry is fortunate enough for the last 2 years we have had plenty of rainfall. Right? That is because of the El Nino effect, they say. Right? We may face drought in the coming years, then situation might become much worse. So with these situations, it is important for us to have dedicated reservoirs. Now there has been reservoir areas identified. Now I am talking about Yatimahana and Vioya. These two reservoirs, I wonder where the projects are now, but these studies have been done in the past. Yatimahana for the northwestern province and Vioya for the western province, or rather the Colombo district basically. So then we have Vandurupinu also in the northwestern province. Then we also had a suggestion about the Hadoya in the Monragala district and Ampara district. But basically for the coastal areas of Ampara district, the Hadoya reservoir. Then we have the Unniche tank. Then Urusita Vava in the south. Then Parangiaru in the north. Now these are areas where these reservoirs being set up. These are dedicated reservoirs for water supply, and these matters had to be given some priority. Of course, now with the meager allocations that have been given, whether these are possible is another issue. But if you are going to go ahead with this ambitious program of trying to supply water to, or rather have pipe-borne water supply increased to 78%, that is a matter regarding which we may have to pay our attention. Now, I am told, I don't know, the Honourable Minister may have to reply, that the 78% expected coverage has now been scaled down to 64% because of the difficulties that currently the country is faced with. Now, with this in mind, I would like to also refer to this particular publication that has been put out every year ahead of the budget by the Institute of Policy Studies, Sri Lanka State of the Economy report, From Crisis to Recovery, Driving Policy Action Through Sustainable Development Agenda. Now this one is an important book, and here it's important for us to, I quote from this book, as Sri Lanka emerges from the socio-economic disruptions of the coronavirus pandemic to face its worst ever economic crisis since independence, the lack of political discipline and poor institutional coordination in the policy arena is once again in spotlight. Now I am quoting this issue, this particular chapter for a specific reason, because they say the public investment program is sometimes unrealistic. When you look at particularly the water supply sector, this enormous 1 trillion allocation over the next 5 years is certainly not achievable
given the current situation in the country. So, though it is welcome for us to talk about such a big investment, I am sure this has to be scaled down. I would like the Minister to specifically state whether the so-called ambitious program of achieving 78% pipe-borne coverage, whether it has been scaled down in the face of the current crisis that we have encountered. So, now I would like to also refer to some other issues pertaining to the water supply sector. I am told, in fact, I asked the General Manager this morning that I am told that almost 4,000 kilometers of pipes to cover about 4,000 kilometers have been imported post-haste. And all these pipes are now stuck in the Sri Lanka ports because you can't clear them. No money. Now, I am told that two or three important contractors, one has about 78 containers stuck there, another about 60 containers stuck. Water Board has supposedly cleared about 450 containers, but still the Bank of Ceylon has not honored the letters of credit. So, all of which are stuck. Now, almost 4,000 kilometers length of pipes in containers are now, they are finding it difficult to clear them. Now, I am told that this is for the infilling program. That's because existing treatment plants, there are excess capacity. Now, we had this issue even in the past for, due to some bad planning. Now, we had this Kolonna Balangoda project. Treatment plant was built, but only 6 kilometers of distribution was possible with the allocated funds from the foreign source. So, for a long time, the distribution network remained without being extended. So, having had the treatment plant and water available, so there are in-plant, the infilling improvement in most of the plants is possible, and there had been a report in the corporate plan which talked about their projections regarding the infilling project. But whether all of this could be achieved now with the current budget allocations, all these ambitious programs will have to be brought down. I was told with the new tariff revisions, the Water Board will be able to almost double their revenue to almost 54 billion, according to the General Manager, to whom when I spoke and clarified this, he said we could manage, but then if we are to pay back all the loan installments, this may not suffice. Yes. I remember I was talking about the new tariff and the adequacy of the Water Board to meet their commitments. But it would be inevitable that subsequently, yearly in the past, there had been revision every 3 years. But unfortunately, due to political interventions, this revision was being stalled for almost 1 decade or more, from almost 2009 up until I gave up in 2019. We were unable to revise the tariff due to political reasons. Now, of course, the given situation, at least some kind of some wisdom has dawned on the government that finally revision was possible. But however, with
whatever revisions, the ambitious program of the government may not be possible because of other constraints. Now, we find several other projects. Now, what about the... now, this is the time where we must try and introduce public-private partnership to projects implemented by both the Power and Energy Ministry as well as the Water Supply Ministry. In the past, there was so much of resistance to these type of novel investments in public utilities. But then there is no other choice for us to try and experiment PPP projects in both these areas. So there was already planned project which got stalled because of various objections and also some various other technical reasons. Now it's time. Now the Velivita project is one which a lot of planning had gone into it. The ADB came up with support for this. The World Bank too was involved in it. So project funding was available, and the tender process also had begun. But then I do not know the current status of these projects. It's time that we try and implement. I don't know whether a PPP project will now succeed with the economy in this situation, because we need to get investors to come in and start investing in our public utilities. And of course, we will have to see whether the gap financing issue had to be in a novel way sorted out. Then I would also like to request the Honourable Minister to know the progress regarding the controversy regarding the water supply for the Jaffna Peninsula, which with the Erenamadu tank, there was an effort for us to try and increase the capacity of the tank. There was funding made available. After having increased the capacity, farmers in the Kilinochchi district started protesting for no reason, because of some political reasons. But I think this is a matter regarding which some kind of agreement will have to be reached and this be made possible. Because although there is going to be a desalination project that was to be set up in Jaffna, but that alone may not suffice. That has to be an alternative. There has to be an alternative to have this project implemented so that the cost issues can be managed. Otherwise, we will face further problems in these areas. So, several such projects have been held up. We feel that with the current negotiations regarding debt sustainability, the foreign loans that have been obtained all stand suspended, and most of the projects funded by various bilateral agencies and other banks which have extended the funds, since the suspension, these projects also may come to a standstill. I am told that from about February last year, some of these repayments have all been suspended, because of which important projects are in danger of getting stalled. So one of which is the Kandy North water supply scheme, for which almost 53 billion was given on a concessional loan facility by the the Chinese bank. The Chinese Exim Bank was the funding agency, but then now that particular project supplies water to almost 4 different electorates in Kandy district, in the Kandy North area, the Patadumbara, Harispatwa, Yatinuara. So this particular project, almost on the verge of getting completed,
is now because of this debt negotiations may not get the required funding, and then the completion may get unnecessarily delayed, because these are areas where the requirement for pipe-borne water supply has increased so much in the past. And similarly, Kundasala Haragama project also got suspended long before that. That area too is a fast developing area, the urbanizing area, and this project too needs to be considered in the pipeline for completion. I'm sure if this ambitious 78% coverage project remains as it stands, possibly all these projects could be completed, but I'm sure this has to be scaled down because of the current crisis that the country is faced with. With all these problems, it is important for us to be more transparent in what we do and make the public aware of what the respective ministries and those public utilities are doing, so that they will know in advance whether the intended projects are to be completed in time or whether there is going to be further extended period within which this had to be completed. With those comments, I expect that the Honourable Ministers will give us the necessary reply for the questions that we have raised today in this debate. Thank you. ස්තුතියි. මීළඟට කරු කාංචන විජේසේකර මහත්මයා ඔබතුමාට විනාඩි 40ක කාලයක් තියෙනවා. කරු මූලාසනේ මන්ත්‍රීතුමනි, මගේ කාලෙන් මම විනාඩි 35ක් ලබා ගන්නවා. 5ක් මම අවසානයේදී නැගෙන ප්‍රශ්න වලට පිළිතුරු ලබා ගන්නවා. විශේෂයෙන්ම අද දවසේ විදුලි බල හා බලශක්ති අමාත්‍යාංශයේ වැය ශීර්ෂය පිළිබඳව විවාදයට ලක් කරන මොහොතේ විශේෂයෙන්ම මේ ක්ෂේත්‍ර දෙක ගත්තම විදුලි බල හා බලශක්ති ක්ෂේත්‍ර දෙක පසුගිය කාලේ අපේ රටේ වඩාත්ම කතාබහට ලක් වෙච්ච සහ විශේෂයෙන්ම ජන ජීවිතය අඩාල වෙච්ච, ඒ වගේම මේ බලාපොරොත්තු වෙච්ච සේවාවන් ඉෂ්ට නොවෙච්ච ක්ෂේත්‍ර දෙකක් හැටියට තමයි පහුගිය කාලේ පුරාවටම අපිට අහන්නට ලැබුණේ. නමුත් පසුගිය මාස 6 කාලය තුල විශේෂයෙන්ම අපිට හැකියාව ලැබිලා තියෙනවා නව කළමනාකරණයක්, ඒ වගේම නව වැඩපිළිවෙලක් තුල අපිට තිබෙන සීමිත සම්පත් භාවිතා කරමින් අපි ආර්ථික අර්බුදයකට මුහුණ දෙන අවස්ථාවක වුණත් දින 4ක 5ක තිබුණු ඉන්ධන පෝලිම සම්පූර්ණ ඉන්ධන අවස්ථාවේ අපිට ලබා දෙන්න නොහැකි වුණත් යම් කළමනාකරණයකින් ඉන්ධන ලබා දීමේ ක්‍රමවේදයක් ඇති කරලා ඒ අවශ්‍යතාව පරිවහන්න අපිට සැලසුමක් ලබා දෙන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. ඒ වගේම මම මේ අමාත්‍යාංශය බාර ගන්න අවස්ථාවෙත් පැය 7ක 8ක විදුලි කප්පාදුවක් තිබුණේ. ඊට පෙර අපිට මතක ඇති පැය 12ක 13ක විදුලි කප්පාදු තිබුණා. ඒ වගේම විදුලිය ලබා දීම සඳහා විදුලි බල මණ්ඩලයට බරපතල ගණනාවක් තිබුණා. මූල්‍යමය පැත්තෙන් දුර්වලලා තිබුණේ. ඒ වගේම ඉන්ධන ලබා ගැනීමට නොහැකියාවක් තිබුණා. ඒ නිසා මෙවැනි වටපිටාවක් තුල මාස කිහිපයකට පසු අපිට පුළුවන්කම ලැබිලා තියෙනවා අකණ්ඩ විදුලිය ලබා දීමේ කටයුත්ත කරන්න නොහැකි වුණත් අපිට තියෙන සම්පත් තුල විදුලි කප්පාදු අවම වශයෙන් කරමින් අපි දැන් මේ දිනවල සාමාන්‍යයෙන් දෛනිකව පැයක පමණ විදුලි කප්පාදුවක් යන්නේ. පහුගිය කාලේ අපි පැය 2ක විදුලි කප්පාදුවක් කියා. ඒ නිසා මේ පැය 1මාරක 2ක විදුලි කප්පාදුවක් කළමනාකරණය කරමින් ඒ කටයුතු කරන්න ලැබිලා තියෙනවා. ඒ නිසා ඒ පිළිබඳව කටයුතු කරපු විශේෂයෙන්ම ගරු ජනාධිපතිතුමාට ඒ වගේ මේ සඳහා අපිට අවශ්‍ය මැදිහත් වීම ලබා දීපු ඒ සියලුම මුදල් අමාත්‍යාංශය, මහ බැංකුව, බැංකු පද්ධතිය, ඒ වගේම විශේෂයෙන්ම මගේ අමාත්‍යාංශ ලේකම්තුමා, මාපා පතිරණ ලේකම්තුමා ඇතුළු විශේෂයෙන්ම ඒ වෙනුවෙන් මහන්සි වෙච්ච අපේ අමාත්‍යාංශ සියලුම නිලධාරීන්, ආයතන ප්‍රධානීන් ඇතුළු ඒ වෙනුවෙන් මහන්සි වෙච්ච සියලු දෙනාට ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මම විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා පහුගිය මාස 1මාරක කාලේ ඉඳලා මට මේ කටයුතු තවදුරටත් ශක්තිමත් කර ගැනීම සඳහා, තවදුරටත් කාර්යක්ෂම කර ගැනීම සඳහා මට හොඳ රාජ්‍ය අමාත්‍යවරු දෙදෙනෙක් ලැබිලා ඉන්නවා.
ඉන්දික අනුරුද්ධ රාජ්‍ය අමාත්‍යතුමත් ඩී.වී. චානක රාජ්‍ය අමාත්‍යතුමත් එතුමාලා දෙදෙනා මේ අමාත්‍යංශයේ රාජ්‍ය අමාත්‍යවරු හැටියට පත්වීමෙන් පසුව විශේෂයෙන්ම ඔවුන්ට වෙන් වෙච්ච කාර්යභාරය පිළිබඳව ඔවුන් අවධානය යොමු කළ කටයුතු කිරීම නිසා තව තවත් මේ අමාත්‍යංශයේ කටයුතු කාර්යක්ෂම වෙලා තියෙනවා. ඒ වගේම මේ අමාත්‍යංශයේ අවශ්‍යතා පිළිබඳව සොයා බලමින් කටයුතු කිරීම නිසා මම විශ්වාස කරනවා අපිට එළමෙන අවුරුද්ද වන විට අඩුමතරම එළමෙන අවුරුද්දේ මැද වන විට අපිට මේ අර්බුද වලින් 90%ක්වත් අපිට අවසන් කරගන්න පුළුවන්කම ලැබෙයි කියලා. විශේෂයෙන්ම රවුෆ් හකීම් මැතිතුමා එතුමා කතා කරා. නමුත් එතුමා පිළිතුරු අහගන්න මේ සභාවේ නැහැ. නමුත් එතුමා කතාව ආරම්භ කරනකොට කිව්වේ විදුලි බල ඇමතිවරයා හැටියට මට ප්‍රශ්නයක් යොමු කළේ ආගමික සිද්ධාස්ථානවල විදුලි බිල පිළිබඳව. විදුලි බිල වැඩිවීමේදී කරු මූලාසනයේ මන්ත්‍රීතුමනි මේක පොදුවේ සියලු දෙනාට අද වැඩි වෙලා තියෙනවා. ඒක ආගමික ස්ථාන පමණක් ඉලක්ක කරගෙන වැඩි කරපු විදුලි බිල සංශෝධනයක් නෙවෙයි. විදුලි බිල සංශෝධනය වුණේ 2013ට පස්සේ. අපේ රටේ අවුරුදු 9කට පස්සේ තමයි පළවෙනි වතාවට විදුලි බිල සංශෝධනය වෙන්නේ. 2013 අවුරුද්දේ විදුලි බිල වැඩි වුණා. 2014 විදුලි බිල 125කින් අඩු වුණා. මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයා හැටියට ඉන්න අවස්ථාවේ නොරොච්චෝලේ බලාගාරයේ අපේ ජාතික පද්ධතියට එකතු වීමත් සමග ඒ වෙලාවේ ජනන වියදම අඩු කරගත්ත නිසා රුපියල් 16ක් රුපියල් 20ක් අතර ප්‍රමාණයකට ඒකකයකට මිල අඩු කරගත්ත නිසා පුළුවන්කම ලැබුණා සැලසුමක් ඇතුව යන ගමනක් තුල 125කින් විදුලි බිල අඩු කරන්න. නමුත් අපිට පහුගිය කාලේ මේ විදුලිය පිළිබඳව අපි ගන්න ඕන ප්‍රතිපත්ති තීන්දුව නොගැනීම ඒ ගත්ත ප්‍රතිපත්ති තීන්දුව ක්‍රියාත්මක නොකිරීම කියන කාරණා නිසා අද අපි මේ අර්බුදයට මුහුණ දීලා තියෙනවා. අපේ එන්න පිරිවැය වැඩි වෙලා තියෙනවා. පිරිවැය වැඩි වුණාට අපි විදුලි බිල සංශෝධනය කළා නැහැ. මේකේ වගකීම ගත යුතුයි. තිබුණු ආණ්ඩු හැම එකක්ම වගේම මේකේ තියෙනවා නියාමන ආයතනයක්. නියාමන ආයතනයේ මහජන උපයෝගිතා කොමිසම. දැන් ඇමතිවරයාට පුළුවන් කමක් නැහැ ඇමතිවරයාට අවශ්‍ය විදියට විදුලි බිල අඩු කරන්න හෝ වැඩි කරන්න. රජයකට පුළුවන් කමක් නැහැ එහෙම හිතන වෙලාවට විදුලි බිල වැඩි කරන්න අඩු කරන්න. මේ අමාත්‍යංශයේ විශේෂම විදුලි බල ක්ෂේත්‍රයේ පිළිබඳව තියෙන ප්‍රධානම නියාමන ආයතනය තමයි මහජන උපයෝගිතා කොමිසම. ඒතර මහජන උපයෝගිතා කොමිසමේ කාර්යභාරය ඉෂ්ට වෙලාද තියනවද කියන සැකය අද ජනතාව තුළ තියෙනවා. මහජන උපයෝගිතා කොමිසම විදුලි බිල සංශෝධනය පමණක් නෙමෙයි. ඔවුන්ගේ තමයි වගකීම තියෙන්නේ මේ රටේ අවශ්‍ය විදුලි ජනන සැලසුම ක්‍රියාත්මක වෙනවද? ඒ සඳහා අවශ්‍ය තීන්දුව తీරන අරගෙන තියනවද? ඒ සඳහා ක්‍රමවේදයක් ක්‍රියාත්මක කරනවා කියන එක පසු විපරම් කිරීමේ කාර්යභාරය තියෙන්නේ ස්වාධීන කමිෂන් සභාවට. දැන් මේ බොහෝ වෙලාවට අපි කතා කරනවා කොමිෂන් සභාව ආව නම් හොඳයි කියලා. හැබැයි මට නම් පේනවා මේ කොමිෂන් සභාව නම් නොතිබුණා නම් හොඳයි කියලා. කොමිෂන් සභාව තියෙන්න ඕන. සමහර කොමිෂන් සභා තියෙනවා ඒකෙන් අපිට කාර්යභාරයක් වෙනවා. හැබැයි මහජන උපයෝගිතා කොමිසමේ ඒ කාර්යභාරය වෙලා නැහැ. මම මේක හැම නිලධාරීටම ඇඟිලි දික් කරන්නෙත් නැහැ. ඒක අපිත් ගත්ත වැරදි තීන්දුව තියෙනවා. ඔබතුමන්ලා ආණ්ඩුවේ ඉන්නෙද්දි ගත්ත වැරදි තීන්දුවක් තියෙනවා. මේකට පත් කරන පුද්ගලයෝ ඒ විෂය පිළිබඳ දැනුමක් නැත්තම් ඒ විෂය පිළිබඳව අත්දැකීමක් නැත්තම් අවබෝධයක් නැත්තම් ඒ ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කිරීමට හැකියාවක් නැත්තම් අවුරුදු 5කට වැඩක් පත් කරාට වැඩක් වෙන්නේ නැහැ. දැන් ඇමතිවරු නම් මාසෙන් මාසෙට වෙනස් වෙනවා, අවුරුද්දෙන් අවුරුද්දට වෙනස් වෙනවා, ආයතන ප්‍රධානින් වෙනස් වෙනවා. හැබැයි මහජන උපයෝගිතා කොමිසම නෙමෙයි. පත් කරන සභාපතිවරු අවුරුදු 5ක් ඉන්නවා. ඒ කාර්ය මණ්ඩලයේ ඉන්නවා. ඒ නිසා ඔවුන්ගේ වගකීම පැහැර හැරපු නිසා අද මේ தත්ත්වය උද්ගත වෙලා තියෙනවා. ඒ නිසා තමයි 2013 ඉඳලා අවුරුද්දෙන් හෝ මාස 6න් 6ට කරන්න තිබුණු විදුලි බිල සංශෝධනය නොකරපු හින්දා 2022 අගෝස්තු මාසේ කරපු සංශෝධනයේදී විශාල බරක් ජනතාව මත පටවන්න සිද්ධ වෙලා තියෙනවා. මේක ක්‍රමානුකූලව කරගෙන ආවනම් ආදායමට ගැලපෙන විදියට මේ අපේ වියදම් කළමනාකරණය කරගෙන ඒක කරගෙන ආවනම් මේ බර වැටෙන්නේ නැහැ. ඒ නිසාද ජනතාව අසිරිතවට පත් වෙලා තියෙන එක අපි පිළිගන්නවා. හැබැයි මේක නොකර ඉන්න පුළුවන් කමක් නැහැ විදුලි බල මණ්ඩලයටත් රටටත් රජයටත්. මොකද රජය දැනටත් මේ විදුලි බල සංශෝධනය කරාට පස්සෙත් ගරු මූලාසනයේ මන්ත්‍රීතුමනි දැන් අපි පහුගිය අගෝස්තු මාසේ සංශෝධනයක් කරා. හැබැයි ඒක විදුලි බල මණ්ඩලය ඉල්ලපු සංශෝධනය නෙමෙයි මහජන උපයෝගිතා කොමිසම දුන්නේ. විදුලි බල මණ්ඩලය ඉල්ලුවම රුපියල් බිලියන 850ක් අපිට වැය වෙනවා
ජනවාරි මාසේ තිබුණු අප්‍රේල් මාසේ තිබුණු ගල් අඟුරු මිල, ඉන්ධන මිල, දැවිතෙල් මිල මේ මිලත් එක්ක රුපියල් බිලියන 850ක් වැය වෙනවා. අපිට අනිත් පැත්තෙන් එන්නේ විදුලි තිබුණු බිලත් එක්ක තියෙන්නේ රුපියල් බිලියන 250යි. ඒ මේ අඩු වෙච්ච බිලියන 600ක ප්‍රමාණය දෙන්න කියලා කිව්වම දුන්නේ බිලියන 250යි වැඩි කළ දුන්නේ. එතන 850ක් වැය වෙනවා ඒ වෙලාවේ 500යි මේ සංශෝධන ඇතුළේ දුන්නේ. හැබැයි ඒක ගණනයට ලක් කරෙත් අර ගල් අඟුරු වැඩි වෙච්ච මිල, ඉන්ධන වැඩි වෙච්ච මිල, දැවිතෙල් වැඩි වෙච්ච මිලට නෙමෙයි. දැන් පහුගිය ජනවාරි මාසේ ගත්තොත් එimhe ජනවාරි මාසේ ගල් අඟුරු කිලෝ එකක් රුපියල් 24යි. දැන් කිලෝ එකක් 114යි. පහුගිය ජනවාරි මාසේ ඩීසල් ලීටරයක් රුපියල් 139යි. දැන් රුපියල් 435 ඉක්මවලා තියෙනවා. දැවිතෙල් තිබුණේ රුපියල් 120ක ආසන්න මුදලක. දැන් දැවිතෙල් රුපියල් 320කට ගිහිල්ලා තියෙනවා. ඒ නිසා මේ වැඩිවීම 3 ගුණයකින් 4 ගුණයකින් වැඩිවීම කල්පනා කරලා නෙවෙයි මේ සංශෝධනයත් කරලා තියෙන්නේ. ඒ නිසා කවුරු අකමැති වුණත්, කවුරු මේ විශේෂ ඇමතිවරයා බවට පත් වුණත්, කවුරු මේ රටේ ජනාධිපතිවරයා බවට පත් වුණත්, කවුරු මේ රටේ මුදල් ඇමතිවරයා බවට පත් කරත්, කවුරු මේ රටේ ආණ්ඩු කරත් මේ විදුලි බිල නැවත වතාවක් සංශෝධනය කරන්න නැතුව යන්න පුළුවන් කමක් නැහැ. ජනනය කරන්න බෑ. දැන් විදුලි බල මණ්ඩලයේ පහුගිය සතියේ අපි රාජ්‍ය ඇමතුමාලා දෙන්නයි අපි සාකච්ඡාවක් තියලා අපි ලේකම්තුමා අපි කිව්වා මේ අපිට දෙන්න ලබන අවුරුද්ද ජනන සැලසුම දෙන්න. කොහොමද අඛණ්ඩ විදුලිය ලබා දෙනවා නම් පැය 24 විදුලිය ජනතාව ඉල්ලන්නේ. පැය 24 විදුලිය දෙන්න බැරි නම් විදුලි බල මණ්ඩලයක් තිබිලා වැඩක් නැහැ. එක සේවා ආයතනයේ තියෙන්නේ ඒක පැය 24 විදුලිය දෙන්න බැරි නම් වැඩක් නැහැ ජනතාවට. ඒ නිසා අපි කිව්වා දෙන්න අපිට ලබන අවුරුද්ද අඩුමතරම ජනවාරි ඉඳලා මාස 12 පැය 24 අඛණ්ඩව විදුලිය ලබා දෙන්න මොකද්ද ඔකට සැලසුම කියලා. ඒ සැලසුමේ වුන් ලබා දීලා තියෙනවා. විශේෂම මම ස්තුතිවන්ත වෙන්න ඕන ඒ කමිටුවට. විශේෂයෙන්ම මම හිතනවා විදුලි බල මණ්ඩලයේ සභාපතිතුමා, සාමාන්‍ය අධිකාරිතුමා, අතිරේක සාමාන්‍ය අධිකාරිවරුන් ඇතුළු ඒ වගේම සිස්ටම් කන්ට්‍රෝල් එක මේ සියලු දෙනාම එකතු වෙලා හදලා තිබුණා 12ක් සිනාරියෝස් 12ක්. ඒ කියන්නේ අවස්ථා 12ක් අපි විදුලිය ලබා දීමේදී මොකද්ද ගැලපෙන්නේ කියලා. ඒකද කිව්වේ ලබන අවුරුද්ද දැන් උපකල්පනය කරලා තියෙන ලබන අවුරුද්ද මේ අවුරුද්ද වගේ වර්ෂාපතනයක් අපිට ලැබෙන්නේ නැහැ කියලා. ඒතර වර්ෂාපතනයක් ලැබෙන්නේ නැති තත්ත්වයක නම් තියෙන්නේ අපි ගල් අමුගුරු අපිට අවශ්‍ය සියලුම ප්‍රමාණය අපිට ලබා ගන්න පුළුවන් වුණොත් අප්‍රේල් මාසයේ වෙනකොට විදුලි බල මණ්ඩලය ගණන් කරලා තියෙනවා අපි අඛණ්ඩව පැය 24ට අපි විදුලිය ලබා දෙනවා නම් විදුලි බල මණ්ඩලය ගණන් කරලා තියෙනවා සාමාන්‍යයෙන් ඒකකයකට රුපියල් 56.90ක් වැය වෙනවා. 56.90. හැබැයි දැන් අය කරගන්නේ දැන් තියෙන විදියට රුපියල් 29යි. එතකොට රුපියල් 27.10ක තව අඩුවක් තියෙනවා. ඒ කියන්නේ සමස්ත වශයෙන් ගත්තොත් එහෙම අපේ ජනන වියදම රුපියල් බිලියන 889යි. ඒකේ අපිට ලැබෙන්නේ රුපියල් බිලියන 400ක වගේ ප්‍රමාණයක්. එතකොට ඒත් විදුලි බල මණ්ඩලයට රුපියල් බිලියන 423ක පාඩුවක් තියෙනවා. එතකොට විදුලි බල මණ්ඩලයට ඒක දෙන්න බෑ. ඒ රුපියල් බිලියන 423 දුන්නොත් තමයි විදුලි බල මණ්ඩලයට අන්න පැය 24ක අඛණ්ඩ විදුලිය ලබා දීමේ ක්‍රමවේදය ක්‍රියාත්මක කරන්න පුළුවන් වෙන්නේ. ඉන්ධන ටික ගන්න ඕන, දැවිතෙල් ටික ගන්න ඕන, ගල් අඟුරු ටික ගන්න ඕන. ඒව කවුරුත් අපිට එලා ණයට දෙන්නේ නැහැ. නොමිලේ දෙන්නේ නැහැ. ඒ නිසා මේක කරන්න නම් නැවත වතාවක් සංශෝධනයක් යන්න වෙනවා. ඒ නිසා තමයි පහුගිය සතිය අපි අකමැත්තෙන් හරි අපිට විදුලි බල මණ්ඩලයේ ගාස්තු සංශෝධනය පිළිබඳව නැවත වතාවක් කැබිනට් මණ්ඩලයට අපි පත්‍රිකාවක් ගෙනිච්චේ මේක මහජන උපයෝගිතා කොමිසමට අඩුම තරමේ හැම අවුරුද්දෙම ජනවාරි මාසෙත් ජුලි මාසෙත් මේ සංශෝධනය කරන්න කියලා. ඒක කවුරු හිටියා. එතන ජනවාරි මාසේ ජුලි මාසේ වෙනකොට දැන් ජනවාරි මාසේ සංශෝධනයක් කරලා ජුලි මාසේ වෙනකොට අපේ ජනන වියදම අඩු වෙලා තියෙනවා නම් අපේ පුනර්ජනනීය බලශක්ති ව්‍යාපෘතිතව එකතු වෙලා ඒ කටයුතු අඩු වෙලා තියෙනවා නම් ජුලි මාසෙට අඩු කරන්න පුළුවන්. එතන 2024 ජනවාරි වෙනකොට ඒක තවත් අඩු වෙලා තියෙනවා නම් තව අඩු කරන්න පුළුවන්. හැබැයි අපි මේ ව්‍යාපෘතිත් ක්‍රියාත්මක නොකරොත් එන්න විදුලි බිල වැඩි වෙන එක අපිට වළක්ව ගන්නත් පුළුවන් කමක් නැහැ. මේක තමයි තියෙන අර්බුදය. මේ අර්බුදය මේක අවුරුදු ගණනාවක් තිස්සේ සමහරු මේක උත්සාහ කරනවා කියන්න මේ පහුගිය අවුරුදු 2 3 ගත්ත තීන්දුව ඒක තමයි මේ කරන්න හදන්නේ. මේ අවුරුදු 2ක් 3ක් නෙවෙයි. මේක අවුරුදු ගාණක් තිස්සේ. දැන් රවුෆ් වගේ මැමතුමා කතා කරා. එතුමා අපිට කිව්වා එක පැත්තකින් හොඳයි
මේ බඳවා ගැනීම නවත්තලා තියෙනවා කියලා. හැබැයි එතුමාත් මතක ඇති එතුමා ජල සම්පාදන ඇමතිවරයා ඉන්න කාලේ විශාල පිරිසක් ජල සම්පලේට එකතු කරා මහනුවර දිස්ත්‍රික්කයේ එතුමාගේ පාක්ෂිකයෝ. වරාය අධිකාරී එතුමා ඇමතිවරයා හැටියට ඉන්න කාලේ විශාල පිරිසක් එකතු කරා. ඒක හැමෝම කරලා තියෙනවා. ඒ නිසා එක පැත්තකින් එක කොටසක් වෙලා තියෙනවා ප්‍රතිපත්ති ක්‍රියාත්මක කර ගැනීමට නොහැකි නිසා. තව කොටසක් සිද්ධාර්ථිත් අපි වෙනස් කරලා තියෙනවා. දැන් මේ රටේ ජාතික ප්‍රතිපත්ති පක්ෂ විපක්ෂ කවුරු හිටියත් මේ ක්ෂේත්‍ර දෙක පමණක් නෙවෙයි අනිකුත් ක්ෂේත්‍ර දිහත් බලලා ජාතික ප්‍රතිපත්තියට එකගෙන වුණොත් අපිට මේකෙන් එළියට එන්න පුළුවන් කමක් නැහැ. අද මේ අර්බුදය නිසා අපි දන්නවා කර්මාන්ත වෙහිලා තියෙන්නේ. මේ අර්බුදය නිසා සමහරවිට ප්‍රවාහනේ අඩාල වෙලා තියෙන්නේ. ජන ජීවිත අඩාල වෙලා තියෙන්නේ. මම දන්නවා හැමදාම විපක්ෂ නායකතුමා ප්‍රශ්න අහනවා හැමදාම ඩීසල් යවලා තියනවද භූමි තෙල් යවලා තියනවද? හැබැයි එතුමා කවදාවත් කියන්නේ නැහැ භූමි තෙල් ටික ගන්න ඩීසල් ටික ගන්න මුදල් හොයන ක්‍රමය කියන්නේ නැහැ. ප්‍රශ්නේ අහනවා. උත්තරේ එතුමා දන්නව නම් එක්ක කියන්න ඕනේ යෝජනාවක් හරි කරන්න ඕනේ. මෙතන කාලේ නාස්ති කරලා වැඩක් නැහැ. ප්‍රශ්න අහලා හැමදාම අහන්නේ හැමදාම ප්‍රශ්නයක අහුවොත් එමේ අද කර්මාන්ත කරුවන් ගැන අහුවත් භූමි තෙල් ගැන අහන්නේ. 51ක් මම බාර ගන්න වෙලාවේ. කවුරුත් එනවාද කරු මුලසනේ සභාපතිතුමනි ඩොලර් මිලියන 751ක් නේ ඩොලර් මිලියන එකක් හරි ණයක් තියෙන මිනිහෙක් ආයේ